ඔන්න ඉතින් නිදි නැතුව නිදි නොලවා Planet 361 live එක වෙනුවෙන් ඇහැරලා හිටපු ඔයාලා හැමදෙනාම ආදරෙන් පිළිගන්නවා channel එකට ආයෙමත්. අද දවසේ දෙවැනි වතාවට තමයි මම පිළිගන්නේ මේ විදිහට. එතකොට මේ අපි එක දිගට අරගෙන යන තුන්වෙනි live event එක. පොඩ්ඩක් ඉන්න මේ YouTube එකේ live එක load කරගන්නකම් මගේ channel එකෙන්. right. ඔය එකම තව සතුටුදායක ආරංචියක් කියන්න ඕන Facebook එකකින් බලන කට්ටියට. Facebook එකේ දැන් මේ කරපු lives ටිකත් එක්ක කලින් live එක ඇත්තටම ගේන්න බැරි වුණා මේ ප්‍රශ්නයක් හින්දා. ඒ live එකත් එක්ක Facebook stars enable වුණා. ඒ කියන්නේ ඔයාලා දන්නවා Facebook එකෙත් gaming contents creators ලට gaming contents අරගෙන ඉන්න කට්ටියට සහ game events අරගෙන ඉන්න කට්ටියට විශේෂම එකක් තියෙනවා stars කියලා. stars හරහා ඔයාලට පුළුවන් මේ YouTube වල වගේම donation කරන්න. හැබැයි එතන තියෙන විශේෂත්වය තමයි Facebook වල අවශ්‍ය වෙන්නේ නැහැ YouTube වල වගේ VPN software එකක් දාගෙන යන්න. ඒ කියන්නේ VPN software එකක් දාගෙන අපි වෙන රටක ඉන්නවා වගේ පෙන්වන්න අවශ්‍ය නැහැ. මොකද Facebook monetization කියන එක ලංකාවට approve වෙලා තියෙන්නේ. ඒකින්ද ඔයාලට සාමාන්‍ය විදියට ගිහිල්ලා star donation කරන්න පුළුවන්. එතකොට කැමති කෙනෙක් ඉන්නවා නම් Facebook කරා බලන කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් star donations කරන්න. වැඩේ හොඳයි නම්. හරි. එතකොට එයාරෙන්ද YouTube එකේ donation කරන්න කැමති කට්ටියට YouTube වලින් donation කරන්න පුළුවන්. එතකොට මේ event එක තමයි අද දවසේ තියෙන main තුන්වෙනි event එක. පළවෙනි event එක අපි අරගෙන ආවා Xbox and Bethesda event එක අරගෙන ආවා. මම හිතන්නේ interesting event එක ඒක. sorry. ඊට පස්සේ දෙවෙනි event එක Square Enix ලගේ event එක. ඒකනොත් අපි අලුත් දේවල් කීපයක්ම දැක්කා. මේ තමයි තුන්වෙනි event එක. එතකොට මේක තමයි PC gaming show එක. PC gaming show කියන එකෙන් වචනෙන්ම දන්නවා මොනවද මේකේ අරගෙන එන්නේ කියලා. මේකේ PC games ගැන තමයි විශේෂයෙන්ම අරගෙන එන්නේ. එතකොට PlayStation, Xbox වගේ consoles games වත් mobile games වත් මේ event එකේදී පෙන්වන්නේ නැහැ. මේ event එකේදී සම්පූර්ණයෙන්ම පෙන්වන්නේ PC games විතරයි. හරි. එතකොට මේකේ මොනවද අපිට දකින්න හම්බ වෙන්නේ? මේ event එක පැය එකමාරක event එකක් කියලා තමයි දැනගන්න තියෙන්නේ. ඒ කියන්නේ විනාඩි 90ක event එකක්. video segments 39ක් මේ event එක ඇතුලේ තියෙනවා කියලා දාලා තිබුණා. ඒක හරියටම දන්නේ නැහැ. ඒක දාලා තිබුණ එක කාරණාවක් විතරයි. එතකොට video segments 39ක් මේ event එක ඇතුලේ තියෙනවා. ඒ අරින්ද අර කලින් ඒ වගේ කලින් ඒ වගේ developers ලත් එක්ක කරන interviews ඒ වගේ දේවල් මේකේ තියෙනවා. හරි. තාම දැන් E3 event එක කොහොමවත් live යාලගේ official channel එකේ අරගෙන එනවා YouTube channel එකේ. මම channel එකෙන් අරගෙන එන්නේ main events ටික විතරයි. එතකොට main events නැතුව අනිත් interviews බලන්න කැමති කට්ටියට post shows බලන්න කැමති කට්ටියට මේ channel එකට ගිහිල්ලා E3 official channel එකට ගිහිල්ලා ඒවා බලන්න පුළුවන්. හරි. එතකොට මේ event එකේදී අපිට මොනවද දකින්න හම්බ වෙන්නේ? මේකෙදි දැනට තියෙන ආරංචි වලට අනුව ප්‍රධාන games ගොඩක, ඒ කියන්නේ ප්‍රධාන games කියලා කියන්නේ ප්‍රධාන games ගොඩක videos අපිට බලන්න පුළුවන් වෙයි කියලා කියනවා. ගොඩක් වෙලාවට Dying Light 2, Hello Neighbor 2, ඒ වගේම Humankind කියලා අලුතෙන් strategy game එක, ඔය වගේ games කීපයකම PC වලට විශේෂයෙන් එන games වල අලුත් දේවල් දකින්න හම්බ වෙයි කියලා දැනට තියෙන ආරංචි විදියට කියන්න පුළුවන්. එතකොට ආයෙත් මතක් කරනවා ඔයාලට පුළුවන් donation කරන්න YouTube එකේ සහ Facebook එකේ. Facebook එකේ උන අද තමයි ඉස්සෙල්ලාම stars enable උනේ. කැමති කෙනෙකුට ඇවිල්ලා stars වලින් අපිට සහාය දෙන්න පුළුවන්. බොහොම පොඩි ගානකට මම දැන් stars ගන්න පුළුවන්. මමත් හරියටම දන්නේ නැහැ. මමත් කාටවත් donate කළත් නැහැ. මොකද මම live streams වැඩි බලන්නෙත් නැති ඉඳ Facebook එකේ. ඒ ගැන දන්න කෙනෙක් පොඩ්ඩක් comment එකක් දාන්න. ඔයාලගේ ප්‍රශ්න කීපයකට උත්තර දෙන්න වෙලාව තියෙනවා. තව විනාඩි 7ක් තියෙනවා event එක පටන් ගන්න. මම ওই ටික කියන්න ඕන හින්දා තමයි ටිකක් කලින් ආවේ. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න ඔයාලට උත්තර දෙන්න පුළුවන් වෙයි. good morning. අයියා නිදි වගේ නෑනේ මම මේ හැරලා ඉන්නේ. මම හිතන්නේ live එක පටන් ගන්න කලින් දාව කමෙන්ට් එකක් එන්න ඕන. මේ black myth ආවේ නෑ නේද? black myth වලට ප්‍රශ්නයක් ආවා. black myth ආවේ නෑ. black myth වල ප්‍රශ්නයක් නම් ආවා. මේ black myth පටන් අරගෙන ඩෙවලොප් කරන්න යද්දි කුමක් හරි ප්‍රශ්නයක් ඇවිල්ලා ඒක මග නතර වුණා. ආයෙ පටන් ගත්තද නැද්ද කියලා පොඩ්ඩක් හොයලා බලන්න ඕන.
ඒක මම හොයලා බලලා කියන්නම්. මම Red Dead Redemption 2 ගැහුවේ අල්ට්‍රා සෙටින්ග්ස් සම අල්ට්‍රා කියන්නේ කස්ටම් සෙටින්ග්ස් එක. මම සමහර සෙටින්ග්ස් පොඩ්ඩක් එහා මෙහා වෙනස් කරගන්න නැති. හැබැයි හැම ගොඩක් සෙටින්ග්ස් අල්ට්‍රා සෙටින්ග්ස් එක තමයි ගැහුවේ. good morning තේමිය තාටි කට්ටි Facebook එකේ බලනවා ඇහැරලා ඉන්නව නේද? හොඳයි Facebook එකේ බලන කට්ටියට කියන්නේ ආයෙ මතක් කරන්න stars enable වෙලා තියෙනවා. බලන්න පොඩ්ඩක් මේ stars enable වෙලාද කියලා මමත් දන්නේ නැහැ කොහොමද ඒක enable වෙලා කියලා පෙන්නන්නේ. මේ stars enable වෙලාද කියලා මට බලන්න විදියකුත් නැහැ අතනම. ගිහිල්ලා මොකද මගේ page එකෙන් මම මේව කරන්නේ. එතකොට එහෙම බලන කෙනෙක් ඉන්නවා නම් තේමිය හරි ඉරේෂ් හරි තව කීප දෙනෙක් ඉන්නවා බලන මේ පොඩ්ඩක් කියන්න stars enable වෙලා ඔයාලට පෙන්නනවද stars donate කරන්න පුළුවන්ද කියන එක. හරි. එතකොට ওই ටික තමයි තියෙන්නේ. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන් ඔයාලට. කලින් events දෙක බලපු කට්ටිය ඇතිනේ ගොඩක් මෙතන. කලින් events දෙක ගැන මොනවද හිතෙන්නේ කියලාත් කමෙන්ට් කරන්න. ගොඩක් අලුත් දේවල් අපිට හිතා ගන්න බැරි දේවල් අපිට බලන්න පුළුවන් වුණානේ. stars enable වෙලා නැහැ කියලා දාලා තියෙනවා. එහෙනම් මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ඇති. මම සමහරට යාලා රිවිව් කරනවද දන්නෙත් නැහැ. මට ආව enable වෙනවා කියලා notice එක. මේ මම settings හැදුවා. සමහරට දවසක් හෝ දෙකක් යන්න පුළුවන් නේද? මම වෙන්න. හරි. අපි බලමු මේක ගැටලුවක් ප්‍රශ්නයක් කරගන්න එපා. ඒක ඉතින් කොහොමද ගැටලුවක් නැහැ. අපි මේ යන විදිහට කරගෙන යමු. හරි. එතකොට ඒක මම බලන්නම් ඒ කියලා. හරි. ડોක්ටර් කෙනෙක් තමයි. මම හිතන්නේ දන්නවා ඇති නේ. දැන් ගොඩක් දෙනෙක් channel එක බලන කට්ටිය දන්නවා ඇති වැඩ කරන්නේ ડોක්ටර් කෙනෙක් විදිහට රස්සාව කරන්නේ. ඉතින් ඒකත් කරගෙන මේ channel එකත් කරගෙන ඉන්නවා. මේ channel එකයි තව channel එකක් තියෙනවා. ඒකත් ඔයාලා දන්නවනේ. හරි. right මොනවද මේ කියන්නේ? දැන් වෙලාව කීයද? 55යි. තව විනාඩි 5ක් තියෙනවා. තව ටිකකින් තමයි PC gaming show එක පටන් ගන්නෙ. සාමාන්‍යයෙන් කම්පියුටර් වැඩ කරද්දී මොන වගේ මෙහෙමයි මේක මමත් ගත්තේ කූලින් ග්ලාස් එහෙම නැත්නම් කම්පියුටර් ග්ලාස් කියලා කිව්වහම එයාලා තෝරලා දෙනවා ග්ලාස් එකක් සාමාන්‍යයෙන් මේකේ මේ ලෙන්සර්ස් නැහැ මොකුත් ලෙන්සර්ස් නැති එකක් මේකේ අර තියෙන ග්ලාස් එක විතරයි ප්‍රොටෙක්ටිං ග්ලාස් එක විතරයි තියෙන්නේ ඒක හින්දා ලොකු වියදමකුත් නැහැ මට නම් ලොකු වියදමක් ගියේ නැහැ. ඉතින් හොඳ බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ලොකු වියදමක් දරන්න පුළුවන් කෙනෙක් නම් හොඳ බ්‍රෑන්ඩ් එකක් ගන්න පුළුවන්. නැත්නම් සාමාන්‍ය රුපියල් 4000කට 5000කට වගේ හොඳ ග්ලාසස් දෙකක් ගන්න පුළුවන් කම්පියුටර් එකේ වැඩ කරද්දී. Battlefield 2042 ගැන මොකද හිතෙන්නේ? ඉතින් මට හිතෙන්නේ ඉතින් මල්ටිප්ලේයර් ගේම් එකක් විතර සෑහෙන හොඳයි. හොඳ වෙයි. ඉතින් අර සිංගල් ප්ලේ කැම්පේන් එක නැති එක අපිට ලංකාවේ සහ මේ ඒෂියන් කන්ට්‍රීස් වල ප්‍රශ්නයක් වුණාට මම ගොඩක් ලෝකේ Battlefield එකකම් බලාගෙන ඉන්නේ මල්ටිප්ලේයර් ගහන ප්ලේස්ලා. ඉතින් ඒ කට්ටියට මේක හොඳ එක්ස්පීරියන්ස් එකක් වෙයි. ඒ හින්දා මම හිතන්නේ නෑ ප්‍රශ්නයක් වෙයි කියලා. දැන් තමයි Ubisoft එක බැලුවේ. හොඳයි. Ubisoft එකට වඩා බලන්න මේක තමයි වටින්නේ Xbox Bethesda එක. Xbox Bethesda එකේ ගොඩක් දේවල් අරගෙන ආවලුත් දේවල් විශේෂයෙන්ම Forza Horizon 5 ඒ වගේ දේවල් yellow tinted ඒවා හොඳද? සාමාන්‍යයෙන් කම්පියුටර් පාවිච්චි කරද්දී blue tinted ඒවා තමයි වැඩිපුර පාවිච්චි කරන්නේ. මේකත් blue tinted එකක්. blue color එක තියෙන ඒවා. මම දන්නේ ඒකේ විද්‍යාත්මක පැත්ත නම් මමත් එච්චර ලොකුවට දන්නේ නැහැ. හැබැයි පටන් ගන්නෙ නම් මේ දෙන්නේ නම් blue ඒවා blue තමයි හොඳයි කියලා කියන්නේ. ඒක හරියටම දන්නේ නැහැ. ඒ කියන්නේ විද්‍යාත්මක පැත්ත දන්නේ නැහැ. blue ඒවා තමයි ගොඩක් දාන්නේ. multiplayer එක ටිකක් complicated වගේ. නෑ නේද? සාමාන්‍යයෙන් මේ Battlefield කොහොමත් ඔය වගේ නේද? Battlefield ඔය වගේ complicated නෑ. අර ප්‍රශ්නේ තමයි තියෙන්නේ. hazard mode එක මොන වගේ වේද කියන එක. මට තියෙන මේ ප්‍රශ්නේ මම මගේ වීඩියෝ එකේත් Battlefield 2042 ගැන කරපු වීඩියෝ එකේත් ඔය hazard mode ගැන highlight කරලා කිව්වා. ඒක තමයි මට තියෙන ප්‍රශ්නේ. අර Warzone සහ hazard mode කියන්නේ hazard zone කියන එක. hazard zone සහ Warzone කියන දෙකම එක වගේ type වේද? ඒ කියන්නේ Battle Royale වේද කියන එක ගැන තමයි ඒක කතා කරේ. ඒ වීඩියෝ එක බලන්නකෝ. එතකොට අපිට අදහසක් ගන්න පුළුවන්. Suicide Squad නෑ. ඔව් එකක්වත් නෑ. මේ Warner Brothers කිව්වා Warner Brothers event එක දැන් මීට කලින් තිබුණේ ඒක. මේ event එකට කලින් තිබුණේ Warner Brothers ලගේ event එක Back 4 Blood විතරයි ඒකෙදි පෙන්වනවා කියලා තිබුණේ. මේ කිසිම අනිත් ගේම් එකක්වත් පෙන්වනවා කියලා තිබුණේ නැහැ. යාළුවගේ ප්‍රධානම ගේම් තුන Hogwarts Legacy, Harry Potter ගේම් එක සහ Suicide Squad Kill the Justice League සහ Gotham Knights. ඒ ගේම් තුනම 2022 දෙන්නේ. ඉතින් ඒ හින්දා 2022 දෙන හින්දා මේක
ගේන්නේ නැහැ. මේ අවුරුද්ද ගේන්නේ නැහැ කියලා කිව්වා. right. ලංකාවේ මොකද කරන්න තින්නේ? මම තමයි ගොඩක් ලංකාව මොකද මෙහෙම නේ අර ඒෂියන් කන්ට්‍රීස් වල ගොඩක් විශේෂයෙන්ම සවුත් ඒෂියන් කන්ට්‍රීස් වල ගොඩක් පයිරේට්ස් කොපීස් පයිරේට්ස් version එක ගහන්නේ. ඒ හින්දා අපේ රටවල් ටාගට් කරන්නේ නැහැ ගොඩක් කම්පැනිස්. ගොඩක් ඉතින් ඒ රටවල් ඒ ගේම්ස් ගහන කට්ටිය ඉන්න රටවල් තමයි ගොඩක් ටාගට් කරන්නේ. ඒ හින්දා තමයි ඉතින් ওই ප්‍රශ්නේ තියෙන්නේ. ඒකින් තමයි ඉතින් මේ Call of Duty multiplayer පැත්තට වැඩිපුර සපෝට් කරන හින්දා මල්ටිප්ලේයර් ගේම් එකක් විදියට Battlefield 2042 අරගෙන එන්න ඇත්තේ. මොනවා සම්බන්ධ ડોක්ටර් කෙනෙක්ද? Horizon Zero Dawn එක අලුත් ගේම් එක PC එන්නේ නැති වෙයි නේද? ඔව් දැම්ම නම් PC එකක් නැති වෙයි. මොකද යාරගේ අරමුණ ඒක හරහා PlayStation Players ප්‍රමාණය වැඩි කරගන්න එකනේ. ඉතින් ඒ හින්දා දැම්ම අරගෙන එකක් නැති වෙයි PC වලට. ඔන්න PC gaming show පටන් ගන්න යන්නේ. Xbox Live එක FB එකේ තියෙනවා බලන්න පුළුවන්. Square Enix එක තමයි අපිට FB අරගෙන යන්න බැරි වුණේ. මොකක් හරි ගැටලුවක් හින්දා. Space year 2021. Having spent the last 12 months hunkered down and definitely not hiding in a subterranean bunker, our heroes have fled Earth aboard a spacecraft with one purpose. To bring you the hottest trailers, to bring you the best interviews, to bring you the PC Gaming Show. What? අලුතෙන් එකතු වෙන කට්ටියට කියන්නේ දන්න තරමේ මේක විනාඩි 90ක ඉවෙන්ට් එකක්. වීඩියෝ සෙග්මන්ට්ස් 39ක් තියෙනවා කියලා තියෙනවා. අලුත් ට්‍රේලර්ස්, අලුත් ගේම් ප්ලේස් ඒ වගේ දේවල් අරගෙන සහ PC සම්බන්ධ ටෙක්නොලොජි පැත්ත ගැන කතා කරයි මේ ඉවෙන්ට් එකේදී. This year's PC gaming show by, you know, selling all those black market graphics cards you've been hoarding. මේ network කවුල් නේ ඒක තමයි ඒක. Yes, a crime with absolutely no real world consequences. Hey Frankie, wait a minute. Is that a 65 ton? Forza Horizon 5 මේ Xbox exclusive කරලා දැම්මේ මේක PlayStation වලට එන්නේ නැති හින්දා. දැන් PC වලට එනවා. Xbox exclusive කියලා කියන්නේ ගොඩක් වෙලාවට මේ Xbox කියන console එකට විතරක් එනවා කියන එක. Which reminds me, Debbot, could you run a quick hitch scan? Yes, of course, Sean. Running the hitch scan. Oh, and I also want to warmly welcome someone new to the crew. Mika Burton, welcome. Hi everyone. I'm so happy to be here and look forward to පඩි bringing කීයද? පඩිය සාමාන්‍යයෙන් කියන්නේ නෑ නේද? පඩිය සාමාන්‍යයෙන් කියන්නේ පඩිය කියන්නේ අහන්න එපා. සාමාන්‍යයෙන් කියනවනේ ගෑනු ළමයෙක්ගේ වයසයි පිරිමි ළමයෙක්ගේ පඩියයි අහන්න එපා කියලා. So what's the plan, Cap? Well, Frankie, Debbot's going to send you the coordinates for your first target. සාමාන්‍යයෙන් Your targets might be පඩිය ගැන කියනවා නම් සාමාන්‍ය ලක්ෂ 1.5ක් විතර කියලා හිතමුකෝ අපි. ඒ වගේ ගාණක් හම්බ වෙනවා. ඒ වගේ ගාණක් තමයි ඇත්තට. Mission received. Now this is going to continue. මට නම් පේනවා මේ stars enable වෙලා තියෙන්නේ කියලා. Without a hitch. මම දන්නේ නැහැ හේතුව වලට නොපෙන්නන. Yes, no hitch is located, Sean. Not a single hitch in sight. But first, let's teleport down to the stage to check in on E3 happenings. The only reason we're allowed to legally be back on Earth. Right. පටන් ගන්න. Oh, planet Earth! Oh, great to be back, right? Am I One right? of my Planet favorite Earth. planets in the whole galaxy. And thank
God, that teleporter was conveniently built just out of frame of camera. Mika, are you ready? I'm ready. Well, ladies and gentlemen, hello and welcome to the PC Gaming Show 2021. It feels great to be back on a live stage once again. Over the next 90 minutes, we're going to bring you a showcase of some of the most exciting upcoming PC titles 90 minutes. with world premieres and exclusive interviews. And if dozens of new trailers wasn't enough for you guys, later in the show we are going to tell you how to win a custom MechWarrior 5 themed PC powered by Intel. So you're going to want to stick around for that. Now, make අයියා sure තනියම to keep දෙන්නේ an නෑ eye on the special වයිෆ් offer ඉන්නවා for a special promo code වයිෆ් for ඉන්නවා our වයිෆ් show මල්ලි for ඉන්නවා Humble Bundle, during අපි තුන් දෙනා which තමයි you can get ගෙදර ඉන්නේ මෙහි Civilization 6 Platinum Edition for just $10. අන්න හම්බල් බන්ඩල් එකෙන් ගන්න පුළුවන්ලු හම්බල් චොයිස් එකෙන් මේ සිවිලයිසේෂන් 6 හම්බල් බන්ඩල් එකත් හොඳයි හම්බල් බන්ඩල් කියන සයිට් එකත් හොඳයි ගේම්ස් ගන්න හොඳ බන්ඩල්ස් හම්බෙනවා ඒකෙන් මාසෙකට එක බන්ඩල් එක ගානේ හම්බ වෙනවා මේක ඒ කියලා තිබුණා කොහමද මේ නරකා 24 එන්ටර්ටේන්මන්ට් වල නරකා වෙන්න ඕනේ මේක නම් මේ ජපනිස් ගේම් එකක් නේ නරක බ්ලේඩ් පොයින්ට් මේකේ මේ කලින් අද දවසේ දෙවනි ඉවෙන්ට් එක විදියට කියන්නේ Xbox එක ඉවෙන්ට් එකට කලින් මේකේ ගේම් ප්ලේ එකක් අරගෙන මම හිතන්නේ ඒකෙම කැලලක් තමයි මේ පෙන්නන ඇත්තේ ස්ටෑන්ඩඩ් ඩොලර්ස් දාන මේ You are watching the 2021 PC Gaming Show, and I am the new cloud-based headbot. I am streaming from GeForce Now, NVIDIA's cloud gaming service that connects PC gamers like you to their own library of games, purchased from digital stores like Steam and the Epic Games Store. Coming up, Dying Light 2 and Orcs Must Die 3. But first, a trailer for Humble Games, Dodgeball Academia. And be sure to check out GeForce Now, currently available for PC, Mac, Shield, Android, Chromebook, and iOS. Visit GeForceNow.com to learn more. Finally, I've made it. My time is now. I will become the best player the school has ever seen. Dodgeball Academia, here I come. right graphic card ටික ගැන මොකද කියන්න පුළුවන් ගොඩක් මේ graphic card විතරක් නෙවෙයි ගොඩක් මේ console පවා හැම දෙයක්ම හිඟයි නේද graphic card විතරක් නෙවෙයි console hardware සු ගොඩක් ලංකාවේ ගන්න නැති වුණා පහුගිය කාලේ සහ සාමාන්‍ය අනිත් දේවලුත් ගොඩක් අඩුයි සහ ගණන් වැඩි ඒ හින්දා requirements එක වැඩිනේ Make sure to check out Dodgeball Academia out soon from Humble Games. Ooh, that was sweet. Don't you agree, Devbot? Sure. Whatever you say, Sean. I agree with Terrible. whatever you say. I'm sensing a little bit of resentment there, buddy. Has something rusted your ports? Nothing. I am happy to play second fiddle to a captain as charming and handsome as you. I have also definitely not dedicated multiple cores to computing revenge plans in a Dying range of Light 2. values. Great! New target acquired, Cap. It අක්කා නම් looks games like ගහන්නේ Chivalry 2 එක games ගහනවා කියලා අහලා තියෙනවා ඉඳලා හිටලා ඉතින් ඔය ගහනවා මම ගහනවා දිහා බලාගෙන ඉන්නවා director of Torn Banner
එයාරෙන් එයා වෙනම විශේෂයෙන් ගේම්ස් ගන්න ලෝක කැමැත්තක් නැහැ. Hey guys, Steve Biggett, founder of Tornbanner Studios and Chivalry creator of මේකත් එනවා කියලා Chivalry තිබුණා කලින් මේ 5 days ago. මේක. I'm so happy to be here at the PC Gaming Show. Chivalry 2, if you don't know, is a first-person slasher, which is like a first-person shooter. graphic ගැනද වැඩියෙන් හිතන්නේ high FPS ගැනද? සාමාන්‍යයෙන් මම FPS 60 වගේ level එකක තියාගෙන play කරන්න තමයි කැමති. ඒකට 60 වලට ගැලපෙන්න මම graphics details වෙනස් කර ගන්නවා ගොඩක් වෙලාවට. මොකද ස්මූත් ගහන එක හොඳයි සුපිරිම graphics වල ගහනවට වඩා මට නම්. You know, you're going to get a bit more refined medieval armors and refined atmospheres that you can then go in and tarnish it and smear blood all over. But we really want to take players into different experiences and make each of our maps its own game mode and make it something that, you know, medieval army would actually do when they go into a space. And, you know, when you come across these prestige... stars පේන්නේ නැහැ කියලා දාලා stars මහකල disable වෙලා ප්‍රශ්නයක් තියෙනවා. ඒක මම බලන්න. You know, it's a canvas for your destruction. මම Facebook streaming වල ටිකක් අලුත් නේ තාම ඒකෙන්ද ලොකු අදහසක් නැහැ. Our passion for Chivalry 2 is basically bottomless. Chivalry 2 ලස්සන වෙයි වගේ. එන් ගේම් එක. The company and it's the game that's going to take us so much further. With the post-launch plan for Chivalry 2, the game at launch is a foundation. It's intentionally been built to be extended. It's not just out and done. We're going to support it a lot with post-launch content. Post-launch content ගොඩක් එනවලු. Coming out post-launch. Gallon Card is going to take us games develop කරන හැටි හරි. through the late medieval times. It really captures the Agathian ideals of being this like noble, rich, wealthy place where the prosperous live. You're going to feel like you're sieging Tower of London if it was on a port where ships could dock into. You'll also be blowing up a couple ships, which is fun. We've got a ton of weapons coming in at launch, but there'll be more and more. මොන වගේ games වැඩිපුර කැමති? මම සාමාන්‍යයෙන් real time tactics game ගන්න ටිකක් කැමති වැඩිපුර. එයාට ඉතින් first person ගොඩක් අනිත් ඉතින් හැම genre එකකටම කැමතියි මවුලක් නැහැ role playing ගහන්න. third person shooters, action adventures. එහෙම ඒකටම වගේ කැමති. විශේෂයෙන් කැමති real time tactics game ගහන්න. Next up, we have an exciting look at Dying Light 2. Dying Light 2. අපි කිව්වේ Dying Light 2 එනවා කියලා. Dying Light 2 එනවා කියලා තමයි මේකේ ලොකුම hype එක තිබුණේ. Dying Light 2 එනවා. නේනම් anyway ඒක ඉස්සරහට එයි. Callisto Protocol 2022 තමයි. Callisto Protocol 2022 දී රිලීස් කරනවා කියලා තමයි කියලා තියෙන්නේ. අලුත් මොකොත් අලුත් ඩීටේල්ස් ආවෙ නැහැ Callisto Protocol එක ගැන. මාත් ටිකක් අවධානයෙන් ඉන්න ගේම් එකක්. ටැක්ටික්ස් ගේම් කියන්නේ මොන වගේද? ඔයා බලන්න මගේ මේ අනු බලන්න ඔයා මම කරලා තියෙනවා වීඩියෝ ගේම්ස් වර්ග කරන්න කොහොමද කියලා වීඩියෝ එකක්. මේ ඒක බලන්න. ඒකෙදි ඔයාට ඔය රියල් ටයිම් ටැක්ටික්ස් කියන මොනවද කියලා හරියටම බලා ගන්න පුළුවන් වෙයි. මේක බලමු ටෙක්ස්ලෑන්ඩ්. Dying Light 2. ටෙක්ස්ලෑන්ඩ් තමයි Dying Light 2 හදන්නේ. බලමු. narrative director කෙනෙක් කවුද කියලා දන්නව ඇති. මම අට කීප පාරක්ම කියලා තියෙනවා narrative director කියන්නේ කතාව ලියන කෙනාට. ගේම් එකේ කතාව මේ වගේ වෙන්න ඕන කියන එකට මේ වගේ වෙන්න ඕන කියලා තීරණය කරන්නේ එයා තමයි. Every tragedy begins somewhere. This one started with a virus that escaped from Haram.
The city we met in the මේ කම්පැනි එකක් නෙවෙයි දරුවෝ මේක PC gaming show එක මේ පෙන්වන්නේ Dying Light 2 Techland තමයි මේක හදන්නේ develop කරන්නේ. That day, later known as Black Monday, the military ordered chemicals to be dropped on the city. It was a mistake, a huge mistake. The chemicals mixed with water penetrated the soil, killing plants, turning most people into bloodthirsty monsters. Don't think of them as zombies though. They are more like half-alive, suffering people who attack everything that lives as a result of their pain and rage. Those who survived the chemical raid took refuge on the rooftops. PlayStation event එකක් නම් කවදා තියෙනවද කියලා තාමත් අදහසක් නැහැ. ගොඩක් වෙලාවට සැප්තැම්බර් වගේ PlayStation event එකක් තියෙයි. The right mind would dare to come down. Well, let's say almost nobody. The exception is the main character of Dying Light 2, Aiden. But why is he braver than others? How did he develop such a unique parkour and combat skills? Believe me guys, I would gladly answer all these questions, but I'm not here to spoil it for you. Let me tell you one thing. Same nightmare haunts me every night. I'm locked up with other kids. I don't know what he did to me, but he did it every day. Over and over. Looking for something he couldn't find. The worst part was that he did the same to my sister. I'll never forget her scream when they separated us. What could I do? They had rifles, and we were 5 years old. And there was a fire. මේක ලස්සන වෙයි. Dying Light පළවෙනි ගේම් එක ගහන්න නැති කට්ටිය අනිවාර්යෙන් ගහන්න Dying Light. ලස්සන ගේම් එකක්. මම Dying Light 2 ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. මේක ගේම් ප්ලේ ස්ටයිල් එක ගැන. ගේම් එකේ කතාව මොන වගේ වේද කියන එක ගැන. ඒක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා අනිවාර්යෙන්. ඒක බලන්න. ඒකෙන් Dying Light 2 ගැන හොඳ අදහසක් ඔයාලට ගන්න පුළුවන් වේවි. Mysterious medical research. The last thing Aiden remembers from that time is extreme pain, then a fire, and a little girl that was being tested with him. Her name was Mia. She was his sister. What happened next after the fire? Is Mia still alive? The following years haunted Aiden with these questions. And with Dying Light story එකක් අරගෙන ආවේ නෑ මම. Dying Light 2 ගැන preview video එකක් තමයි අරගෙන ආවේ. ඒකේ Dying Light 2 ගැන තමයි අපි ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ. මේ ගේම් එක මොන වගේ වෙයිද කියන එක ගැන. We meet Aiden when for the first time during his pilgrimage he finds a clue about how to find his sister. Aiden's path to the truth is tough, full of challenges and adventures. The difficult choices to make as well as their consequences await you. You're going to discover them all in Red Dead Redemption remaster වෙයිනේ. මාත් ඒක බලාපොරොත්තු වෙනවා remaster වෙයි කියලා. remaster වුණා නම් හොඳයි. හැබැයි ඊට කලින් Rockstar ට තව වැඩ තියෙනවානේ GTA 6 හදන්න තියෙනවා. දෙසැම්බර් 7 2021 Dying Light 2 Stay Human. Stay Human කියලා නමකුත් තියෙනවා right. Was Dying Light 2, and it looks great. And spooky. Whew. Well, we are here back on the E3 stage so we can get closer to your comments and reactions to what you're seeing on this year's PC Gaming Show. That is right, Sean. So you out there, keep your comments coming in. And as you're watching this year, we want to get your input on a subject that Sean and I are pretty passionate about, PC building. So this year, we've put a number of prototype PCs based on MechWarrior 5, but we're only going to manufacture one of them. And you get to pick which custom design becomes our flagship PC for this year's PC Gaming Show, powered by the 11th Gen Intel Core i9 processor. That is correct. Each of the prototype PCs that you see before you on the screen i9 are processor. one of the 6 factions of MechWarrior 5. The Free Worlds League, the Draconis Combine, the Federated Sons, the Compelling Confederation, and more. So cast your vote now for which faction and custom PC you want to win, and help us pick the best design.
I'm currently personally pulling for the Draconis Combine because, as you can see by my beautiful patch, I'm the biggest fan of MechWarrior 5 on the PC Gaming Show. Well, all right. Well, we'll check in later to see which group survives this MechWarrior showdown. But for now, let's check in with our very own mech pilot, Frankie Ward, who went on a special mission to get a closer මගේ ෆේවරිට්ම ගේම් එක මොකද්ද? මම ඔයාලට කලිනුත් උත්තර දුන්නා. Men Humankind. මම කිව්වා Humankind ගැන අලුත් දෙයක් එයි කියලා. මම ළඟකදී ගහපු හොඳම ගේම් එක තමයි Desperados 3. Red Dead Redemption හොඳයි. Red Dead Redemption 2 හොඳයි. Assassin's Creed series එක වගේ හොඳයි. Call of Duty Black Ops වලට ටිකක් කැමතියි. Far Cry වලනුත් 3 4 දෙකට ගොඩක් කැමතියි. 2 එකත් හොඳයි. ඒ වගේ ඉතින් ගොඩක් එක එක genre වල එක එක games වලට කැමතියි. එහෙම විශේෂයෙන් මේ එකටම තමයි හරියටම හොඳටම කැමති කියලා කියන්න එකක් නැහැ. ගොඩක් ඒවාට කැමතියි. ගොඩක් ඒවා ගහනවා. වෙනස් වෙනස් විදිහේ games ගහලා experience ගන්නවා. ඒක තමයි ඉතින් මගේ ටාගට් එක. ඔක්කොම එකම වගේ games ගහන්නෙත් නැහැ. එකම game එක කාලයක් ගහින්නෙත් නැහැ. game එක ගොඩක් කරලා මම story mode එක තමයි campaign mode එක තමයි play කරන්නේ. ඒකත් එක්ක තමයි ඉස්සරහට යන්නේ. ඒකත් එක්ක වෙනස් game වල experience ගන්න තමයි මම try කරන්නේ. Humankind කියන game එකත් strategy game එකක්. ගොඩක් දෙනෙක් බලාගෙන ඉන්න game එකක්. මේ strategy වලට real time strategies ගන්න කැමති players ලා. ලස්සන game එකක් වෙයි. ක්ලෝස් බීට් එකක් පටන් ගන්නවලු ඕනනම් ගහලා බලන්න පුළුවන් කොහොමද කියලා. අගෝස්තු 17 එනවා. සෙගාලා තමයි ගේම් එක හදන්නේ. Electronic Arts ලා NF so ඉතින් ඒවට Battlefield හදන්න යාලා ගත්තානේ ස්ටුඩියෝ එක. ඒකින්ද ඉතින් කරන්න දෙයක්වත් නැහැ. Need for Speed හදන එක කල් ගියා. E3 කියන එක තේරුමක් තියෙනවද? ඔව් මගේ E3 වීඩියෝ එක බලුවේ නැද්ද? මම E3 ගැන කරපු පළවෙනි වීඩියෝ එක බලන්න ඒකේ තියෙනවා Electronic Entertainment Expo තමයි E3 වල තේරුම. ඒ කියන්නේ E3 Electronic Entertainment Expo. ඊ අකුරු තුනක් තියෙනවා. ඒකයි E3 කියලා කියන්නේ. control game එක ගහුවද? තාම නැහැ control game එක ළඟ තමයි Epic එකේ free හම්බෙලා මම ගත්තේ. මම එකපාරක් try කරලා බලලා තියෙනවා. සම්පූර්ණයෙන් ඉවර වෙනකන් ගහලා නැහැ. ගහලා බලන්න ඕන මොන වගේද කියලා. එහෙම නෑ නේද? ඒක පොඩ්ඩක් මට හිතෙන්නේ මේ quantum break වගේ කියලා. quantum break මරු quantum break නියමයි. quantum break ගහන්න තියෙන කින්න නම් ගහන්න මට හිතෙන්නේ control පොඩ්ඩක් ඒ type එකේ කියලා. ගේම් එකක් රීමාස්ටර් කරන්න හදනවා වගේ මහන්සියක් වෙන්න ඕනද? ඒක නම් දන්නේ නැහැ. එහෙම නැතුවද නේද? ඉතින් හදන්න සම්පූර්ණයෙන් අලුතෙන් කතාවක් ලියලා ගොඩක් දේවල් කරන්න එපේ. රීමාස්ටර් කරනවා කියලා කියන්නේ තියෙන එකටම graphic details එකතු කරලා graphic වැඩි කරලා හදන එකනේ. එතකොට ඉතින් ඒකට ලොකු මහන්සියක් අරකතරම් මහන්සියක් වෙන්න ඕන. මම කියන්නේ අරකතරම් මහන්සියක් වෙන්න ඕනේ නැහැ. ගේම් එකක් අලුතෙන් හිතලා අලුතෙන් හදනවට වඩා. ගේම් එන්ජින් එකක් කියන්නේ මොකක්ද? මේක බලලා උත්තර දෙන්නම්කෝ. අස්තයි මේක මරු මේක නියම ගේම් එකක්. මම try කරලා තියෙනවා ගහන්න. ලස්සනයි. ගේම් එන්ජින් එකක් කියලා කියන්නේ ගේම් එකක් ඩෙවලොප් කරන්න පාවිච්චි කරන software එකක් සරලවම කියනවා. ඒකෙන් තමයි ගේම් එක ඩෙවලොප් කරන්නේ. එතකොට ඒකේ කොහොමද හදපු assets ටිකක් තියෙනවා ගේම් එක ඩෙවලොප් කරන්න ඕන. ඒ ටිකට දාලා ගේම් එක ඩෙවලොප් කරගෙන යන්න පුළුවන් software එකක් තමයි ගේම් එන්ජින් එකක් කියලා කියන්නේ. එතකොට ඒක මොකක් හරි කම්පැනි එකකින් හදලා වෙන කම්පැනි වලට පාවිච්චි කරන්න නිදහස් කරනවා.
සමහර එන්ජින් සමහර එන්ජින් තියෙනවා ඒ අදාළ ගේම් එක සඳහාම හැදුණු එන්ජින්. දැන් ඔය Far Cry එහෙම 2 හදපු ඩුනියා එන්ජින් එකේම කොන්ට්‍රැක්ට්ස් හදුවෙත් ඒ කියන්නේ ස්නයිපර් ගෝස්ට් වගේ කොන්ට්‍රැක්ට්ස් හදුවේ ඩුනියා එන්ජින් එකේ. ක්‍රයිට් ඩුනියා මට මතක විදිහට. මේ එතකොට මේ ඒ වගේ ස්පෙෂල් ගේම්ස් වලට හදපු වෙනම එන්ජින් තියෙනවා. එහෙම නැත්නම් සමහර කම්පැනිස් තියෙනවා ඒ එන්ජින් එක හදලා එයාලගේ ගේම්ස් වලට පාවිච්චි කරන. දැන් Red Dead Engine 2 එහෙම තියෙනවා Red Engine. එහෙම තියෙනවා. ඒ වගේ විශේෂ ගේම්ස් වලට හදපු වෙනම මේ විශේෂ කම්පැනිස් වලට හදපු වෙනම එන්ජින් තියෙනවා. ඒ වගේ තමන්ගේ ගේම්ස් ඩෙවලොප් කරන්න අවශ්‍ය වෙන විදිහට තමන්ට අවශ්‍ය software එකක් එහෙම නැත්නම් එන්ජින් එකක් හදලා තියෙනවා. There are these massive traps, like you might release a giant tornado on the battlefield, or you'll climb into a catapult. මම හිතන විදිහට දැනට තියෙන හොඳම ගේම් එක. ඒක ඉතින් හොඳම කියන දේ එක්කෙනාට අනුව සාපේක්ෂයිනේ. එතකොට ඇත්තටම මේ වගේ දෙයකට උත්තරයක් දෙන්න මට අමාරුයි. මොකද ඒක සෑහෙන ලොකු අමාරු ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපිට බෑනේ මේ ගේම් එක මට හොඳ වෙන්න පුළුවන්. දැන් මම හිතන විදිහට ඒක හොඳ වෙන්න පුළුවන්. මට ඒක අර ඒකේ තියෙනනේ ඔයාලා හිතන විදිහට ඒක හොඳ නැති වෙන්න පුළුවන්. එහෙම ඉතින් අර මම එහෙම විශේෂයෙන් ගේම් එකක් හොඳයි මේක තමයි හොඳම ගේම් එක කියලා එහෙම එක ගේම් එකක්වත් නැහැ මට. මම එක එක ජොන්රා වල එක එක ගේම්ස් ගහනවා. ඉතින් ඒ ගහන හැම එකම වගේ මට හොඳයි. එහෙම ලොකු අවුලක් නැහැ. Rockstar රිලීස් කරොත් කරන්නේ GTA 6ද මම හිතනවා එහෙම GTA 6 රිලීස් කරයි කියලා මේ වෙන ඒවා නැතුව පොඩ්ඩක් බලමු මොකද එහෙම නැති වුණොත් ඒකට පොඩි ප්‍රශ්නයක් එන්න පුළුවන් GTA 6 තියාගෙන අනිත් ඒවා රිලීස් කරන්න කියලා එහෙම වෙනකොට GTA 6 ඩෙවලොප් කරන පාඩක් තාමත් පේන්නේ නැහැ 2023 දී තමයි මම හිතන්නේ 2023 මුලවත් වෙයි GTA 6 දැම්ම announce කරන්න ගන්න 2023වත් වෙයි යන විදිහට. ඒ රිලීස් වෙන්න 2022 වත් announce කරා කියලා හිතනවා. Witcher 3 Skyrim play කරා. ගම ගැහුවා. Witcher 2 ගැහුවා. Witcher පළවෙනි එක තමයි මම හොඳට ගැහුවේ නැත්තේ. ඒක ගොඩක් කල් try කරලා. ඒක ආයෙ ගහන්න ආසයි මට කම්මැලි. Witcher නම් ගහන්න ආයෙ පළවෙනි ගේම් එක. Xbox exclusive වලින් හොඳම මෙහෙමයි ඉතින් Xbox exclusive වලින් හොඳම කියන එක මට කියන්න අමාරුයි. අර මම කියන්නේ මම සාමාන්‍යයෙන් හොඳම ගේම් එක මොකක්ද කියලා කියන්නේ නෑනේ. හොඳම ගේම් එක මොකක්ද කියලා කියන්නේ නෑනේ. ඒ එහෙම මට ඒක තීරණය කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. We are a Malaysian-based indie game studio working on Gigabash, multiplayer arena brawlers inspired by kaijus and Island. Today, we'd like to showcase some new Malaysian company එකක් කියවනේ. footage of our oversized characters in action. Please enjoy the brawl. Mortal Kombat අලුත් ගේම් එකක් ඒද? ඇත්තට Mortal Kombat කියලා කියන්නේ මම ඉන්ට්‍රෙස්ටිං එකක් නැතිම ගේම් එකක්. මම ගහලවත් නැහැ. ඒ කියන්නේ මම ගහන්න try කරලවත් නැති ගේම් එකක් Mortal Kombat. මට ඒක සෙට් වෙන්නේ නැහැ. ඒක එකනට එක සමහර ගේම්ස් තියෙනවානේ සෙට් වෙන්නේ නැති. ඒ වගේ Mortal Kombat කියන්නේ මට සෙට් වෙන්නෙම නැති ගේම් එකක්. දැන් මම ගහන්න try කරලවත් නැහැ. අඩුම තරමේ. එහෙනම් මම වැඩි හොයන්නෙත් නැහැ ඒ ගැන. ඒකින්ද ඇත්තටම අලුත් එකක් ඒද නැද්ද කියන්න දන්නේ නැහැ. ගොඩක් දෙනෙක් මගේ ස්ටෝරි එකත් අහලා තිබුණා. මට ඒ ගැන ලොකු අදහසක් නැහැ. Mortal Kombat ගැන. GTA 6 හදන්න පටන් අරගෙන තියෙන්නේ
GTA 5 එකෙන් පස්සේද නැත්නම් RDR2 එකට. ඔය මෙහෙමනේ GTA 5 එකෙන් පස්සේ ප්‍රශ්නයක් වුණානේ. මේ කාටද Rockstar-ලට Rockstar-ලගේ හිටපු ටීම් එකක්ම ගලවගෙන ගියා එළියට. එයාලා තමයි එව්රිවෙයා ගේම් එක හදන්නේ. මට කම්පැනි එක නම මතක නැහැ. build rocket boy games කියලා හදාගෙන සෙට් එකක් හැල්ලා යනවනේ. මේ ඒ සෙට් එකේ හිටපු වැඩි දෙනෙක් තමයි GTA project එක බාරව හිටියේ. එතනින් ආය GTA project එක නතර වෙනවා. බලන්න මොකද everywhere GTA 6 එනකොට everywhere කියලා වීඩියෝ එකක් කරලා ඇති. ඒක සහ GTA 6 එන්නේ නැද්ද 2022 දී කියලා අන්න එහෙම වීඩියෝ එකක් කරලා ඇති. ওই වීඩියෝස් දෙක පොඩ්ඩක් බලන්නකෝ. එතකොට ඔයාලට අදහසක් ගන්න පුළුවන් ඇයි මේ GTA 6 මෙච්චර පරක් වෙන්නේ කියලා. ලොකු ටීම් එකක්ම Rockstar වලින් කඩාගෙන එළියට ගියා. ඒකෙන් පොඩ්ඩක් Rockstar හිර වෙලා වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ වගේම GTA 5 එකක් දැනට හොඳට perform කරනවනේ තාමත් GTA online එක. ඉතින් ඒ හින්දා GTA 6 හදන්න නැතුව ඉන්නත් පුළුවන්. එහෙම කතාවක් තමයි මේ Take-Two වල මේ අපේ Take-Two වල CEO සෙල්නික් නම් කිව්වේ. ස්ටෝව් සෙල්නික් කියන්නේ උනාට ඇත්ත කතාව ඒක නොවෙන්න පුළුවන්. ඒක ඉතින් එයාලා මාධ්‍යයට කියන දෙන්නේ. ඇත්ත කතාව ඉතින් එයාලා හිර වෙලා වෙන්නත් පුළුවන්. Star Wars game එකක් එන එකක් නැද්ද? Star Wars announce කරන අලුත් game එකක් Ubisoft ලා. Ubisoft ලා ඉන්නේ දැන් electronic arts හදන්න යන ඉස්සරහට යාලා ගත්තනේ ඒක. ඒකෙන් අලුත් game එකක් 2022 දී මේ Star Wars game එකක් එනවා. සහ ඒ අතරම කියන්නේ ඒක 2000 මට මතක නැහැ හරියටම මම වීඩියෝ එකක් කරලා ඇති Ubisoft කොහොමද Star Wars හදන්නේ කියලා. ඒක බලන්නකො ඒකේ ඔය සම්පූර්ණ කතාව ඔය Star Wars ගැන ප්‍රශ්න අහුවේ කවුද? Spider-Man. අන්න බලන්නකො ගිහිල්ලා මේ ඒකේ තියෙනවා සම්පූර්ණ විස්තරය. Rocket Boy නේ build Rocket Boy game. So we have Retrieve XM, Seek and Destroy, Classic Deathmatch, and we have a game mode called Domination. Can you walk me through a little bit of like what a few turns at the start of a round looks like? You can see the board, you can see the time with everything that's happening. And then we both get time to like observe, plan, and then execute our moves. When and where can we play it? So Lemons Gate will be launching on August 3rd. It's open for pre-orders right now on Steam, and we're coming up to a open beta in July. The game will launch on PC and console, both current and next-gen platforms. Thank you so much for joining us, James Anderson. Once again, that is the genre-bending, first-person shooter, turn-based strategy game, Lemnis Gate. Now, we're not the only one marooned in the stars out here. Coming up next, let's take a look at Next Space Rebels. Tomb Raider games වලින් හොඳම එක මම නම් Shadow පළවෙනි ගේම් එක හොඳයි 2013 අප Tomb Raider ගේම් එක හොඳයි ඊට පස්සේ Rise of the Tomb Raider හොඳයි Shadow of the Tomb Raider හොඳයි තුනම හොඳයි ඒ තුනෙන්ම වැඩිපුරම කැමති වෙනවා Shadow වලට Shadow of the Tomb Raider වලට ඒක ලස්සනයි ස්ටෝරි එකක් ලස්සනයි ගේම් ප්ලේ ස්ටයිල් එකත් හොඳයි සහ ඒක එන්වයරන්මන්ට් එකට මම හරි ආසයි මේ ටිකක් අමුතුම එන්වයරන්මන්ට් එකනේ තියෙන්නේ ලස්සනයි Assassin's Creed 2 remaster වෙන්නේ නැද්ද? ඇයි remaster කරන්නේ? මම නම් හිතන්නේ remaster එකයි කියලා. 3 නම් remaster වුණා තමයි. ඒකට අලුත් Assassin's Creed game එකක් හදන එක සහ මේ දැනට තියෙන Valhalla වලට මේ යාලා එදා කියවනේ අලුත් detail අලුත් මේ දේවල් අරගෙන එනවා කියලා. එතකොට ඒ ටික හදයි නේද? ඔය වෙන පරණ game එක remaster කර කර ඉන්නවට වඩා we set up our Intel and MechWarrior 5 custom PC contest and asked you guys at home to vote for the winners. Well, we're just down to 3 houses now with Daero now being eliminated. So, go to those factions, press F to pay respects, etc., etc. Now that means that we only have 3 houses left, Karita, Steiner, and Merrick. So, make sure to vote now because the winner will determine the build of the custom MechWarrior 5 themed PC powered by Intel. So let's keep the show moving and next up කොහොමද දැන් ඒකට vote කරන්නේ?
chat එකේ යන්න අරක ගහලා මේව කරොත් දිනා ගන්න පුළුවන් තමයි. Since the rise of the Edoran Empire. Got that. Untimely demise following the Great Plague. In these troubled times of quarreling factions and outlaws roaming the land, work is not scarce for a band of mercenaries. The stories of this age have been recorded. They are known as the War Tales. ඒක නම් ලස්සන වෙයි. turn based strategy එකක් නේ. turn based strategy එකක් වගේ. සාමාන්‍යයෙන් triple A game එකක් හදන development team එකේ කීයක් විතර ඉන්නවද? ඒක නම් ඉතින් එක එක game එකට අනුව තීරණය වෙනවනේ. company එකකට තියෙන මුදල් ප්‍රමාණය සහ අඩුම තරමේ සෑහෙන ගාණක් ඕනේ නැති නේද? දන්නේ නැහැ. අදහසක් නැහැ. SCC එකේ. ඒක නම් ලස්සන game එකක් වගේ. open world RPG එකක් විතර යන්නේ. right. And speaking of Mercenaries, our battle for the best custom PC based on MechWarrior 5 Mercenaries continues. මම ඒක turn based strategy එකක් වගේ game play style එක දැක්කම උනට RPG game එකක්. open world RPG එකක්. What is? So, how about another game announcement? This is E3 after all, and this year's PC gaming show is so full of games set in space, it's starting to feel a little crowded up there. But the next game we have to show you is very special. It is the world-exclusive reveal of Ixion, a deep settlement management game set in the stars. In Ixion, you struggle to maintain a space station, stockpiling resources, managing external and internal threats, and rescuing the survivors of other failed expeditions. We think this will be a brilliant entry into the genre when it releases. So, here is your first look at Ixion. PlayStation 4 වලට Cyberpunk bugs fix කරලා නැහැ. තාම එයාලා ඒක හදාගෙන යනවා කියලා තියෙනවා. අලුතෙන් ගේම් එක රිලීස් කරනවා කියලා තියෙනවා ඉස්සරහට. The Earth, our home. She is unique. Held in its bosom are the ingredients of evolution. Beyond raw survival, beyond the safety of comfort, we, humanity, pursue something greater. We have learnt, persevered, shaped our knowledge from that which is found in the furthest realms of science. However, humanity has brought destruction to the earth, polluted its blood, choked its breath. Today we are paying the price for this. We know the taste of the world. But the earth is not A mother does not wish to see her children disappear with her. She wishes to see instead courage in her children to carry on. Dolos carries this courage. Game company වල game developers කරගෙන moved faster than any corporation. මට යන ප්‍රශ්න තේරෙන්නේ නැහැ හෙෂාන්. හෙෂාන් අහන ප්‍රශ්න තේරෙන්නේ නැහැ. ගේම් කම්පැනිස් වල නෙවෙයි සාමාන්‍ය ගේම් ස්ටුඩියෝස් වල තමයි ගේම් ඩෙවලොප් කරන්නේ. කම්පැනිස් වලින් කරන්නේ රිලීස් කරන එක. සමහර කම්පැනිස් වලට පබ්ලිෂින් පාර්ට් එකයි ඩෙවලොපින් පාර්ට් එකයි දෙකම තියෙනවා. ඒ කියන්නේ ස්ටුඩියෝ එකකුත් තියෙනවා. දැන් Ubisoft ලා වෙනම ස්ටුඩියෝස් තියෙනවානේ. ඒ වගේ Ubisoft කියන කම්පැනි එකෙන් Ubisoft ලාම ඩෙවලොප් කරලා Ubisoft ලාම පබ්ලිෂ් කරන ගේම්ස් තියෙනවා. ඒකටම අයිති ස්ටුඩියෝස් වලට තමයි කියන්නේ ෆස්ට් පාර්ටි ඩෙවලොපර්ස් ලා කියලා. ඒ කම්පැනි එකටම අයිති ඒ කම්පැනි එක වෙනුවෙන්ම ගේම්ස් හදන කට්ටියට. ඔයා හිතන විදිහට වැඩිපුරම ග්‍රැෆික්ස් ඒක මගෙන් අහන්න එපා ඔය ප්‍රශ්නේ. ඒ කියන්නේ තේරුම් ගන්න ගහුවා කියලා මගෙන් උත්තරයක් ගන්න වෙන්නේ නැහැ. මොකද මේ එහෙම හොඳම කියන කතාවක් නැහැ. හොඳම කියනවා මිනිස්සුන්ට සාපේක්ෂයි. මට හොඳ එක ඔයාලට හොඳ නැති වෙන්න පුළුවන්. අපි දෙන්නටම හොඳ එක වෙන කෙනෙකුට හොඳ නැති වෙන්න පුළුවන්. එහෙම හොඳ කියන දේට උත්තරයක් අපිට කාටවත් කවදාවත් දෙන්න බෑ. හොඳ කියන එක සාපේක්ෂයි. නරකත් සාපේක්ෂයි.
ඒවට උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්න නෙවෙයි ඒවා. ඔයා වැඩි මොබයිල් ගේම් ફોකස් කරන්නේ නැත්තේ ඇයි? මම මොබයිල් ගේම්ස් ගහන්නේ නැති හින්දා. මම මොබයිල් ගේම්ස් ගහන්නේ. ඒකින්ද ફોකස් කරන්නේ නැහැ. මම ගොඩක් කම්පියුටර් එකෙන් PC ගේම්ස් තමයි ගහන්නේ. සහනෙත් ගේම්ස් ගැන හොයනවා මොබයිල් ගේම්ස් ගැන හොයන්නෙත් නැහැ ගහන්නෙත් නැති හින්දා. ඒ හින්දා තමයි මේකට මොබයිල් ගේම්ස් අපි ගාව ගන්නේ නැත්තේ. මේකේ රොක්ස්ටාර් නැද්ද? මම හිතන්නේ අලුත් කෙනෙක් වෙන්න ඕන ප්‍රශ්නේ අහන්නේ. තිරාන් අලුත් කෙනෙක් වෙන්නේ නැති. රොක්ස්ටාර් ඉන්නවා. රොක්ස්ටාර් කියලා කම්පැනි එක ආයෙ මම උත්තර දෙන්නම්කෝ. රොක්ස්ටාර් සහ 2K ගේම්ස් කියන දෙක එකතු වෙලා තමයි Take Two Interactive හැදෙන්නේ. Take Two Interactive කියන Take Two Interactive කියන සමාගම යටතේ තමයි අර දෙකොල්ල ඉන්නේ. 2K සහ රොක්ස්ටාර්. ඉතින් Take Two Interactive ඉන්නවා. ඒ කියන්නේ රොක්ස්ටාර් ඉන්නවා. රොක්ස් සයිබර්පන්ක් එක විතර බග්ස් එන්න හේතුවක්. හේතුව ඉතින් එයාලට ඩෙවලොප්මන්ට්ස් කරන්න කාලය මදි වීම කියලා තියෙනවා සහ PlayStation 4 වල එයාලට ටෙස්ට් කරන්න කල් මදි වුණා කියලා කියනවා ගේම් එක. ඒක තමයි PlayStation 4 එකට ගොඩක් බග්ස් ආවේ කියලා එයාලා කියලා තියෙනවා. ඉතින් ඒක කොච්චර දුරට ඇත්තද දන්නේ නැහැ. මොකද හැබැයි ඔතන මෙහෙම ප්‍රශ්නයක්වත් වුණානේ. සයිබර්පන්ක් රිලීස් කරන්න ගිහිල්ලා රිලීස් කරන්න තුන් පාරක් විතර කල් ගියානේ. අන්තිම පාර කල් ගියාපුවාම කම්පැනි එකට තර්ජනය කරලා තිබුණා මිනිස්සු සයිබර්පන්ක් රිලීස් කරන්න කියලා. ඉතින් ඒ නිසා එයාලා කිව්වා එහෙනම් අපි රිලීස් කරනවා ගේම් එක තියෙන තත්ත්වය තව ඩෙවලොප් කරන්න ඕන තත්ත්වයක තියෙන්නේ. නමුත් අපි රිලීස් කරනවා කියලා. එහෙම කළා තමයි අන්තිමට රිලීස් වුනේ. ඉතින් ඒක ෆේල් වුණා. විශේෂයෙන්ම PlayStation 4 වල සහ PC වල විශේෂයෙන්ම ෆේල් වුණා ගේම් එක බග් සහ ග්ලිචස් හින්දා. Frankie, can you take over while I sort this out? Aye. Let's take a look. මයික්‍රෝ ට්‍රාන්සැක්ෂන්ස් කියන්නේ මොනවද? මයික්‍රෝ ට්‍රාන්සැක්ෂන්ස් කියලා කියන්නේ මයික්‍රෝ කියන වචනේ තේරුම තමයි පුංචි කියන එක. ට්‍රාන්සැක්ෂන්ස් කියලා කියන්නේ ගනුදෙනු කියන එක. එතකොට පුංචි ගනුදෙනු තමයි මයික්‍රෝ ට්‍රාන්සැක්ෂන් කියලා කියන්නේ. කියන්නේ ගේම් එකක් අපි සල්ලි දීලා ගත්තට පස්සේ ඒ ගේම් එක ඇතුළෙත් පොඩි මිලදී ගැනීම කරන්න වෙනවා. ඒ කියන්නේ හිතන්නකො මෙහෙම අපි දැන් අර බ්‍රේක් පොයින්ට් කියලා කියන්නේ ගොඩක් මයික්‍රෝ ට්‍රාන්සැක්ෂන් තියෙන ගේම් එකක්. බ්‍රේක් පොයින්ට් වල සම්පූර්ණ ගේම් එක මුලින් සල්ලි දීලා ගන්නවා. ඊට පස්සේ ඇතුලේ වෙපන්ස් ගන්න වෙනම සල්ලි දෙන්න ඕන. එක ඒරියා එකකට යන තව සල්ලි දෙන්න ඕන. අන්න ඒ වගේ ඇතුලේ ගෙවීම් කරන්න ඕන ගේම් එක ඉස්සරහට යන්න නම්. අන්න ඒ වගේ ගෙවීම් වලට තමයි මයික්‍රෝ ට්‍රාන්සැක්ෂන්ස් කියලා කියන්නේ. Rockstar එක ඉවෙන්ට් එක තියෙන හෙට Rockstar කියලා කියන්නේ Take Two Interactive ඉවෙන්ට් එක තියෙන හෙට. ඇත්තට මේක තියෙන Take Two Interactive panel කියලා. මම දන්නේ නැහැ ඒකේ මොන වගේ විදිහට යාලා ඉවෙන්ට් එක අරගෙන එන්න සූදානම් වෙලා ඉන්නේ කියලා. හෙට තමයි ඉවෙන්ට් එක තියෙන්නේ. හැබැයි වැඩි වෙලාවකුත් නැහැ විනාඩි 45ක හෝ පැයක ඉවෙන්ට් එකක්. අපි බලමු මේක පැනල් කියලා කියන එකෙන් අදහස් වෙන්නේ Rockstar සහ 2K කියන දෙක එකට එනවා කියන එකද? එහෙම නැත්නම් යාළුවගේ ඉන්ටර්විව් එකක් තියෙනවද කියන එකද කියලා හරියටම අදහසක් නැහැ. හෙට අපි බලමු ඒක. හෙට 11යි ගානකට වගේ තියෙන්නේ Take Two Interactive එකේ ඉවෙන්ට් එක. හෙට නිවාඩු ඇති නේද? හෙට නිවාඩු නැහැ. හෙට වැඩ. හෙට නෙවෙයි අතනම අදනේ ටෙක්නිකලි. නිවාඩු නැහැ ඉතින් අපිට. අපි වැඩ හැමදාම. කිලිම් ෆොටෝ. අලුත් Battlefield ගේම් එක ගැන මොකද හිතන්නේ? හොඳයි. මට නම් එහෙම අවුලක් නැහැ, වරද්දක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපිට අපේ සිංගල් ප්ලේයර් කැම්පේන් ගහන ගොඩක් දෙනකොට ගහන්න වෙන්නේ නැහැ. ඔයාලට ගේම් එකේ අරමුණ ඉෂ්ට වෙලා තියෙනවා. එයාලගේ අරමුණ මල්ටිප්ලේයර්ස්ලට හොඳ ගේම් එකක් කරගෙන ඉන්න එක. මම හිතනවා ඒක සාර්ථක කරගෙන ඉන්නවා කියලා ඉලෙක්ට්‍රොනික ආර්ට්ස් ලයි ඩයිස් ලයි. GTA 6 අනවුන්ස් කරන එකක් නැති වෙයි නේද කියලා අහනවා. ඔව් මේක නම් අනවුන්ස් කරන එකක් නැති වෙයි. මම හිතන්නේ අනවුන්ස් කරයි කියලා. ටෝක එකෙන් මොන වගේ ගේම්ස්? ටෝක එකෙන් මාෆියා අලුත් ගේම් එකක්. එහෙම නැත්නම්
Bioshock අලුත් ගේම් එකක්. Mercenaries and joining us to do so. ඒක තමයි ඉතින් බලාපොරොත්තු. මට ඉතින් ඒ බලාපොරොත්තු විදිහට ඉෂ්ට කරයිද කියලා කවුද දන්නේ. ඒකනේ වැඩි. Thank you, Sean. Great to be here. Now, the MechWarrior universe is gigantic. There's a ton of games in it. I even played MechWarrior 2 back in 1995. 1995. Where does MechWarrior 5 sit in the space? Yeah, obviously there's a very rich legacy of games that go way back. But in particular, හිටද අදද ටෙක්නිකලි අද ඒ කියන්නේ අද තමයි ඉවෙන්ට් එක අපිට ගේන්න වෙන්නේ. එනවාට ඇත්තටම පිටරට විදිහට ගත්තාම හෙට ගෙනින් අදහස් කරන්නේ 14 වෙනිදා. අදනේ 14 වෙනිදා ඇත්තටම. you become a part of your machine. And when you're out in battle, it's not just a matter of pointing and shooting at everything. You're also managing your systems, whether you're, shooting a lot of energy weapons or missile weapons that have high heat output. Well, you got to manage your heat so you don't shut down in the middle of a battle. And when you're facing your foes, you can salvage these battle mechs. So if you see a mech that you want, well, you might not want to destroy it completely. You might want to take out its legs or take out its arm weapons so that the pilot has to eject, and then you can just take the mech. Now, in the last few weeks, I understand that there's been a whole lot of new content, both updates to the base game and a new DLC, Heroes of the Inner Sphere. Talk to me about what's in the DLC. Boy, there's a lot in the DLC. I'm excited about all this stuff. There's the new career mode. When you start with the DLC, you can import your campaign. Age of Empire game එකක් ඒද? ඔව් Age of Empire game එකක් එනවා. Age of Empire 4 කලින් කමෙන්ට් එක බලුවා නම් දන්නවා. Age of Empire 4 වල අලුත් footages ටිකක් අරගෙන ආවා. ඒ ගැන මම වීඩියෝස් දෙකක් කරලා තියෙනවා Age of Empire 4 ගැන. Age of Empires 4 ගැන බලන්න ගිහලා channel එකේ තියෙනවා. And there's a new procedural mission type called Beachhead. This is a big one for me. Beachhead is Ratchet and Clank මම play කරලා නැහැ. මොකද ඒක PlayStation exclusive එකක් නේ. ඒක හින්දා මට ගහන්න හම්බ වෙලා නැහැ game එක. So as you land on the planet, you're wanting to take out satellite installations so that the enemy can't communicate with each other. You're taking out artillery emplacements. You're basically clearing the path, as I said, for your invasion force, which leads to a really cool ending of the mission if you succeed as your invasion force comes down. And there's a new biome called Extrasolar Moon, which that's maybe kind of represented in the image behind me. It's a really cool lunar type setting that we haven't had before. And then there's මේ අවුරුද්දත් Ghost එකක් එනවා නම් ඕක ඉතින් එනවා නම් හොඳයි. ඒත් ඉතින් එහෙම ලොකු කතාවක් නෑ Ghost එකක් එනවා කියලා. මුලින් නම් එහෙම මේකක් තිබුණා. මොකද මේ පාර හදන්නේ companies හදන developers එක ගත්තාම සහ Ghost පළවෙනි game එකේ ඉවරන විදිහ ගත්තාම Ghost එකක් එන්න ඕන කියලා ගොඩක් දෙනෙක් කතා වෙනවා සහ මේ පාර එහෙම එයි කියලා හිතුවත් දැන් තියෙන තත්ත්වෙත් එක නම් ෂුවර් කරන්න බෑ Ghost එකක් එයිද කියලා. ඒක හරියටම කියන්න බෑ තාම. මොකද game එක මේ පාර Sledgehammer games තමයි develop කරන්නේ. අලුත් Call of Duty game එකකට Sledgehammer games වලට නෙමෙයි Ghost title එක අයිති වෙන්නේ. ඒ හින්දා Sledgehammer games වෙන මොකුත් දෙයක් කරේ නැත්තම් අපිට Ghost 2 එකක් බලන්න වෙන එකක් නැහැ. ඒ හින්දා අලුත්ම මොකක් හරි දෙයක් තමයි අලුත්ම title එකකින් හරි නැත්තම් Sledgehammer games ලගේ Modern Warfare එකේ අලුත් game එකක් හරි එන්න පුළුවන්. World War 3 කියන title එකෙන් ඒ කියලා තමයි ගොඩක් දෙනෙක් හිතන්නේ. ගොඩක් දැනට කතා වෙන්නේ World War 3 කියන title එකෙන් ඒ කියලා. Gigantic, and it is terrifying to see it coming at you on the battlefield. It's something we've talked about before. Modding. හෙටින් live ඉවරයිද? හෙටින් නෙවෙයි. හෙටින් කියන එකෙන් අදහස් කරන්නේ 15 වෙනිදා තමයි event එක ඉවර වෙන්නේ. එතකොට 15 වෙනිදා තමයි අපි live ඉවර වෙන්නේ. එනකොට technically ඒක 16. 16 වෙනිදා තමයි ඉවර වෙන්නේ. 16 වෙනිදා පාන්දරින්. Two full conversion mods. We've got basically a mech commander mod in development that is just amazing. It's a top-down real-time strategy game. So really anything you can GTA ඉන්නේ කියලා කිව්වට නොහිතන දේවල් වෙන්න පුළුවන්. ඊළඟට මම ඒක ගැන පැහැදිලි කිරීමක් කරා එදත්. දැන් GTA 6 වගේ ගේම් එකක් හංගගෙන ඉඳලා දෙන්න අවශ්‍යතාවයකුත් නැහෙනි. සහ මේ ගැන මිනිස්සු අනිවාර්යෙන් සෑහෙන්න හොයනවානේ. ඒ හින්දා ලීක් එකක් නොවි GTA 6 වගේ ගේම් එකක් දෙන්න පුළුවන් කියලා මම හිතන්නේ නැහැ. ඒ හින්දා තමයි විශේෂයෙන් හිතන්නේ නැත්තේ GTA 6 මේ ඉවෙන්ට් එකේදී එන එකක් නැතේ කියලා. කිසිම අදහසක් කිසිම සඳහනක් නැති හින්දා. කියන්න බෑ ඉතින් ඕන දෙයක් ඕන වෙලාවක වෙන්න පුළුවන්. අර ප්‍රීමියර්. මොකද්ද?
ඒ මොකද්ද? හරි මම මිස්ටීරියස් ගේම් එකක් එක නා. ලිම්බෝ ගහලා තියනවාද? ලිම්බෝ කියලා ගේම් එකක් තියෙනවා මේ වගේ. සිල්ට්. අදහසක් නැහැ ගැන. සිල්ට්. හෙලෝ නේබනේ. මං කියලා නේබර්ස් 2 වෙනවා කියලා. 2 වල අලුත් දෙයක් එයි කියලා. ලිම්බ ගහලා තියෙනවා. ලිම්බ මරු හත. අයිසිය ගැන අලුත් දෙයක් නැහැ. IGI එක අලුත් එකක් එනවා කියලා තියෙනවා IGI Origins. තාම අලුත් විශේෂ දෙයක් නැහැ. එදා කරපු වීඩියෝ එකෙන් හැරෙන්න අලුත් දෙයක් කරගෙන එන්න තරම් ලොකු දෙයක් නැහැ. එවරිවෙයා තාම ඔෆිෂියලි අනවුන්ස් කරලා නැහැ. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. එවරිවෙයා කියලා ගේම් එකක් හදනවා කියලා කිව්වට එහෙම එයාලගේ ඉන්ටර්වියු එකකදී කිව්වට තාම ඔෆිෂියලි අනවුන්ස් කරලා නැහැ ගේම් එක. හෙලෝ නේබටෝ. අපි මේක කිව්වා එනවා කියලා. මේ පාර අනවුන්ස් කරයි කියලා මගේ මේ වීඩියෝ එක මුලින් ඉඳන් බලන කෙනෙක් නම් දන්නවා ඇති. Hi, I'm Rich Newbold, game director and dresser. On Evolutions 2 ගැන පෙන්වන්න යන්නේ. ඒකම අර. We are very excited to return to such an amazing world and bring you our most authentic experience yet. Set after the events of Jurassic World Fallen Kingdom, you will work alongside iconic characters from the films, voiced by original talent such as Bryce Dallas Howard and Jeff Goldblum. You will lead efforts to contain, control and conserve the many dinosaurs now out in the wild, and for the very first time you will be building parks and facilities beyond Isla Nublar as you explore new, stunning locations across the globe. Of course it wouldn't be Jurassic World if it wasn't for the stars of the show, our dinosaurs, and we are thrilled to be bringing to life even more authentic species, including awe-inspiring flying and marine reptiles. Facebook එකේ allow me to welcome you to Jurassic World Evolution 2. අනේක බලමු. මේක බැලුවා නේද අපි කලින් මේක පෙන්වන්නේ. මොකේද සමර් ගේම් ෆෙස්ට් එකේ සමර් ගේම් ෆෙස්ට් ලයිව් එක බලමු නැති කට්ටියට මේක බලන්න පුළුවන්. Sorry. We played with genetics like it was a toy. We weren't careful. And now, here we are. This is a very different world. කායය බලන්න පුළුවන්. 2021. You just saw Jurassic World Evolution 2, and you know, after all your failed attempts at running a dinosaur park and getting all those people killed, I think this is finally going to be the one where you finally pull it off without a hitch. With a host of new features and new dinosaurs, this sequel from Frontier is an even deeper management sim with a brand new and original narrative. Make sure to wishlist it on Steam now for release later this year. Now, with all the games we've covered so far today, we're always curious to see what you are talking about. So far, it seems like the chatter on social media is all about War Tales, Nautica Blade Point, and unsurprisingly, MechWarrior 5 Mercenaries. I have a feeling, though, that may change as we have plenty more to come. Let's now head on over to see what the folks at New Blood Interactive
have cooking. Take it away. New blood. සද්දේ මදි කියලා කියනවා. සද්දේ නම් මදිද? අපි ටිකට මේ සවුන්ඩ් එකෙන් තමයි වැඩ කරේ. ප්‍රශ්නයක් නම් මොකුත් ආවේ නැහැ. මම හිතන්නේ ඒ මොකද එයාලගේ සවුන්ඩ් සවුලක් වෙන්නේ නැති. Rockstar එන්නේ හෙට Take Two Interactive මම ආය කිව්වේ මේ ආයත් කියනනම් Take Two Interactive වල Take Two Interactive panel කියලා තමයි event එක දාලා තියෙන්නේ. event එකේ නම තියෙන්නේ. එතකොට මොන වගේ event එකක් වේද කියන ගැන තමයි අදහසක් නැහැ. අපි බලමුනේ මොන වගේ event එකක් වේද කියලා. It just wouldn't be the PC gaming show without a fantastic New Blood Supercut. And joining us from New Zealand is New Blood CEO Dave Oshry. Hey, Dave. New Zealand. Hey guys, thanks for having us back for another year. You know, what you just saw was what New Blood's got going on for 2021. Some stuff you might know about, some stuff you might not know about, and some stuff we're not ready to talk about just yet. But what I do want to talk about is Gloomwood. Gloomwood, as you know, is our next flagship title inspired by great PC games like System Shock, class में 5 class Call of Cthulhu, and of course the Thief series of games. And not Dave, I'm sorry. That's really great, Dave. Gosh, this is kind of embarrassing. We kind of need to hurry it up a little bit. I just want to make sure that we have enough time for our next video. We got an incoming message from Gabe Newell. So I guess goodbye for this year. I'm really sorry to cut you off, but see you next year. What? I'm sorry, what? You're bumping me. You're bumping me for Gabe. Gabe, that Gandalf look, he doesn't even go here. Is everything okay, Dave? Not now, Mom. I'm upset. We've spent a year on this. Where is Gabe? Where is Gabe? Where is his boat? Yeah, take me to it. ඔයාලට පාඩම් කරලා ගමන් ආවේ. හොඳට පාඩම් භාගෙට යන්නේ ඉස්සෙල්ලා. Bull PC gamer. This isn't over. I'm sure Dave is and will be fine. And if he's not, who cares? Because we have a special message from Gabe Newell. Take it away, Gabe. Hi, this is Gabe Newell. I want to thank PC Gamer for all of the opportunities it gives us as developers to connect with gamers around the world and highlight the new and exciting projects we have coming. One of those for us is Steam Next Fest, an event we're hosting in just a few days to give players a chance to අපිට තාම මේ එයාලා ඔෆිෂියල් ඇනවුන්ස් කරලා නැහැ ෆිල්ම් එකත් එක්ක තමයි රිලීස් වෙන්නේ කියලා. ඒකට අපි හිතනවා ෆිල්ම් එකත් එක්ක රිලීස් වෙයි කියලා. මොකද ෆිල්ම් එක එනවනේ. එතකොට දෙකම එකට මාකට් කරන්න පුළුවන් හින්දා ෆිල්ම් එකත් එක්ක රිලීස් වෙයි කියලා හිතනවා. Steam Next Fest, where we're showing a massive collection of upcoming titles on Steam. During the week of the festival, developers from around the world release their demos for you to play. Time to put on the gamer pants. Oh my god! So go explore the newest titles. From first-time devs to seasoned pros, this is Steam Next Fest. Oh, some of those look pretty good. World premiere. මොකක්ද? ලංකාවේ හදපු PS4 games මම හිතන්නේ ඔය ක්‍රේටා හැමලම් ක්‍රේටා රිවලේෂන්ස් එනවා PS4 වලට තව හැදුවද games ලංකාවේ PS4 වලට හදපුවා නම් දන්නේ නැහැ මම එහෙම අදහසක් නැහැ
අපිට GTA 6 පෙන්නයිද නැහැ. මං හිතන්නේ නැහැ GTA 6 පෙන්නයි කියලා. dedicated to serving you and your crews every need. Glad to have you back, DevBot. You know, Sean, I wouldn't ever want anything to come between us. Me neither? That's a weird thing to say. Like a petty disagreement over hosting responsibilities, or all-out robot versus human war. You know, it is time to look at some hardware. Here on the PC Gaming Show, you know we keep frame rates high and the rays accurately traced. Building and upgrading your rig is as much a part of the hobby as playing the game. English හදාගත්තේ කොහොමද? English මට 100ක් හොඳටම බෑ. කතා කරන එක තමයි ඉතින් කරන්න තියෙන්නේ. Who's to judge us? කතා කරලම තමයි හදාගන්න වෙන්නේ. වෙන නම් ඉතින් විදියක් මම දන්නේ නැහැ. English හොඳටම හදාගන්න. පාවිච්චි කරන්න තමයි ඕන. Set to emerge from labs soon. First up, something fittingly sci-fi. The Impulse is a neurocontroller that aims to make you a better gamer by cutting out response times almost entirely. It's not quite Alex Vance's gravity gloves from Half-Life, nor is it quite up there with Gabe Newell's dream of a direct brain-to-game interface, but the Impulse is as close as we're going to get this year. The glove measures the signal traveling through muscles in your hand to beat your finger to the click. In theory, it's giving you the chance to nail that headshot precious milliseconds ahead of your opponent. Multiplayer tech like this become commonplace in esports. And if it doesn't, let's hope our neurons at the very least remain unfried. මේ අතේ තියෙන muscles වලින් අපි කරන දැන් mouse එක click කරනකොට උනත් අපේ ඇඟිල්ල වැඩ කරන එක mouse එකට යන්න එපා transport වෙන්න එපා. ඒ transport කරන එක වේගවත් කරන්න පුළුවන් gloves එකක්. Direct drive wheelbases gets you as close to the feel of a real racing machine without, you know, having to huff gas and stuff like that. Historically, the problem with this tech has been the price, which has involved dropping real car money on your rig. So, Fnatic aims to solve that. The CSL-DD comes in at only $350, which still isn't exactly $350, but it's much cheaper than its competitors. And the CSL-DD is already wowing diehard sim racers. It might be slight overkill to use it for Rocket League, though. Believe it or not, sim racers really is more. If you want to play The Witcher 3 on the subway like we all do, you don't need to drag your tower along for the ride. Just use the 1X player. A wave of more powerful processors have finally made handheld PC gaming a reality. Inside this Switch-like machine, you've actually got an Intel Tiger Lake chip with Xe graphics. These mini machines are going to be cropping up more and more, so expect major advances still to come. Epic එකට පාඩු නැද්ද සතියෙන් සතියේ free නෑ නේද free games දෙනවා කියලා කියන ඉතින් කී දිනක් එකතු වෙනවද අලුතෙන් ඒ අලුතෙන් එන කට්ටිය games කීයක් ගන්නවද Epic එකේ ඒකින්ද මම නම් හිතන්නේ නෑ පාඩුවක් ඇති කියලා comes with a mini LED backlight featuring full local dimming. The result is a screen that's not only fast but brighter than සායද මුලින් කොහමත් මුලින් කට්ටිය එකතු කර ගන්නකම් පාඩුවක් විඳින්න වෙනවා පස්සේ කාලේ ඉතින් ඒවටත් එක්ක හම්බ කරයි starting with Chaos Gate. Oh, hammer. ඔහම 40,000 දවස් දෙකේ අලුත් ඔහම ගේම් එකක් You just got the chance to witness Chaos Gate Demon Hunters, the newest Warhammer 40k game from Frontier and Complex Games. If you're a fan of turn-based tactics, strategic-based management, brutal combat, or you're like me and are really hyped after watching these Astartes animation 100 times, make sure to wishlist Chaos Gate Demon Hunters on Steam now to get ready for the 2022 release. Next up, we have a trailer for Pioneer, a spooky and gorgeous-looking shooter that draws on the lineage of games like Stalker. Let's take a look. Stalker වගේ ගේම් එකක් කියනවා. මමද. මොකක්ද? Stalker වගේ තමයි දෙක. ඒක චර්නොබිල් නේ. මේක චර්නොබිල් කියලා නමක් තිබුණා මට මතකයි.
Chernobyl बताओ මේක. Наверное, это тяжело нести на себе такое бремя. Испытывать бесконечную боль и терпеть ужаснейшие кошмары за весь тот хаос, который вы пережили. А вы ведь, как и многие другие, всего-навсего желали счастливой жизни, не так ли? Пожалуйста, не смотрите на меня, как на монстра. Я думаю, что я почти такая же, как ඒක නිකන් Chernobyl අමුතුම පැත්තකට අරගෙන යනවා. А вы примете условия острова? Какой ценой вы хотите обрести счастье? Mini-Uzi නේ. ඔව් Mini-Uzi. Хочешь устроить новый рейд на могильник? Сейчас это невозможно. На острове скоро вновь разгорится война. Стовики начнут замес бригады, и ни у кого из них больше не будет сил, чтобы нас поддерживать. ස්ටෝක් වලටත් වඩා නිකන් අර Единственный выход для нас. ප්ලේන් කලර් වගේ අඳුරුයි තනි පාටක් වගේ තියෙන. Нет, далеко не все из наших товарищей погибли. Это невероятно суицидальная миссия, и для того, чтобы ее выполнить, нам нужны наши ребята. Да, они, возможно, не захотят, но нам все равно надо найти их. Понимаете? Я ведь ни капельки не злюсь на вас. Нет, мы с вами точно не враги. Вы не понимаете මේක меня. ඉවෙන්ට් එකේ පෙන්නු ටිකක් සාමාන්‍ය හොඳ ගේම් එකක් නේ. Смотрите на меня и на другие порождения острова. හොඳ එකක් නෙවෙයි. සාමාන්‍යයෙන් හොඳයි වුණාට අනිත් ඒවාත් එක්ක බලද්දි. Поэтому нам так плохо. Поэтому нам так одиноко. Остров дал нам шанс создать новую прекрасную жизнь. И мы даже не пытаемся этим шансом воспользоваться. Кто вы такие? Назовите себя! Мы здесь, чтобы передать вам прощальное послание, товарищ. Химическое оружие... කත් රෂියන් වලින් නේ කොහොමද ඉතින් මේ කාලේ රෂියන් වලින් පාවිච්චි කරන්නේ නැත්තේ මේ අතරම. Вы поганые предатели. Pioneer. Chernobyl කියන නමක් තියෙන ගේම් එකක් එනවා කියලා තිබ්බා මං හිතන්නේ මං හිතුවේ ඒක කියලා මේ. Sorry. No, Pioneer games. Time is running out to vote for which custom PC you'd like us to assemble. So vote now for one of the remaining MechWarrior factions by typing into chat wherever you at home are watching. Alright, so now we've got another stack of brand new trailers for you, beginning with a special transmission from one of our favorite games based in space, EVE Online. EVE Online. ඔකත් මේ පාර ඉවෙන්ට් එකේ යනවා කියලා අනවුන්ස් කරලා තිබුණා EVE Online අලුත්. මේ footages ටික. Great job in surviving so far. I'm quite amazed that you actually managed to get past those pirates earlier. You're about to take on an adventure like no other. This star cluster is filled with other capsuleers, and it's up to you if you work with them or against them. You can make a living as a peaceful explorer, or as an industrialist, shaping the foundations of EVE's economy. If competition fail, you can work yourself up the ranks as an enforcer, or prove your prowess in a fleet as a soldier of fortune. Whatever your choice, we will lose many on the path of becoming a capsuleer. But I believe you have what it takes to become a capsuleer. In EVE Online, you forge your own path. This is EVE. You know, it's a crazy universe where anything can happen, and however you want to do it, go for it. I'm the CEO of a industrial corporation in EVE Online. We're a 5-man operation, and we specialize in manufacturing and delivering fully fitted ships in bulk. I want to be on the side of the people who are fighting against the oppression, against the bad guys, and it's like a project, and you're kind of putting the pieces together by getting the skills ready for the ship and all the modules, and that ship basically is the dream. You get to use cloaking devices, probes to scan down unknown parts of space, and there's always the threat of being discovered by another player who might be out hunting explorers. Your heart's racing, everything, you know, bullets are flying, ships are all over the place. EVE Online වල දැකලා සමහරවිට මේ ගේමින් channels වල ගොඩක් මේ ඇඩ් එකක් විදිහට EVE Online දානවා.
Google led එකක් විදිහට. Gimana? Online co-op. Ada yang baru ya di sini. Nambah ini. Ini kemarin ya. Kada. Gosto de hacer ciega. Prince of Persia කතා 2008 එකේ කතාව කිව්වේ නැති හේතුවක් තියෙනවා මම බලන්නකෝ මම අන්තිමට කරපු වීඩියෝ එකේ මම මේක කියනවා එක්ක මේක සම්බන්ධයක් නැහැ මොකක් හරි මේක මේ ප්‍රධාන සීරීස් එකට මට හරියට මතක නැහැ හේතුව මොකද්ද කියලා ඒ වීඩියෝ එකේ මම කියනවා මේක නොකරන්න හේතුව මොකද්ද කියලා 아무튼 පොඩි ගේම්ස් තියෙනවානේ ආස හිතන විදිහේ Para os fanów gier Survival Horror RPG do obejrzenia naszego World Premiere, w którym znajduje się ekskluzywny gameplay z misji The Haste, czyli wielkiego finału naszej gry Chernobylite. අන්න Chernobylite. ඔන්නක තමයි මම කිව්වේ. මේ Chernobyl කියලා නම තිබුණ තව ගේම් එකක් තිබුණා කියලා. Chernobylite. එකත් යන්නේ ඒ වගේ Chernobyl සම්බන්ධයෙන්ම තමයි. Chernobyl කියන්නේ සෑහෙන ගේම්ස් වලට ෆිල්ම්ස් වලට ආය හොඳම මාතෘකාවක් වුණා. වුණා සහ වෙලා තියෙනවා. තාමත් ඉතින් සෑහෙන ගේම්ස් ගොඩක් හැදෙනවනේ Chernobyl සම්බන්ධයෙන්. ඒකින්ද ඔයාලා ඉතින් ඉතිහාසය ගැන ආස කෙනෙක් නම් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනි ඉවෙන්ට් එකක් තමයි Chernobyl කියන්නේ. ඒකට ස්ටෝක් 2 ගැන මම කරපු වීඩියෝ එක බලන්න ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන් මේ ගැන. Chernobyl සිද්ධිය මොකද්ද? කියන එක ගැන. මගේ O level රිසල්ට් කොහමද? මං O level ඉවස සෑහෙන කාලයකට කලින් 2006 මං O level කරේ. මගේ O level තිබුණා A9යි B එකක්. ඔය 9යි B එකයි අපිට සබ්ජෙක්ට්ස් 10 නේ කාලේ. දැන් 9 වුණාට එතකොට B එක තිබුණේ ඉංග්‍රීසි ලිටරචර් වලට. ඉංග්‍රීසි සාහිත්‍යයට. අනිත් ඒවාට ඒ තිබුණා. Chernobylite. දැනට පෙන්නපු ගේම්ස් ගොඩක් වගේ එන්නේ එක්ක කාඩුන්. ඔව් ගොඩක් මේ ගොඩක් ඒවා ගේම්ස් තමයි පෙන්වන්නේ ඇත්ත. ෆියුචර් ගේම් ෂෝ ඊළඟ එක. මේ ගොඩක් කට්ටිය ගහන කියන්නේ ලංකාවේ ඒවට ගොඩක් කැමති නොවුනට වෙන තැන්වල ගොඩක් කට්ටිය කැමති ඒවට. Stick around, more trailers, interviews and reveals coming up. FIFA 22 රිලීස් ඩේට් එක දුන්නද නෑ නේද? FIFA 22 රිලීස් ඩේට් එක දුන්නද කියලා මමටත් හරියට මතක නෑ. ඒක බලන්න ඕන. පොඩ්ඩක් මගේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් විදිහට දාන්නකො මම ඒක හොයලා කියන්නම්. දුන්නද නැද්ද කියලා. FIFA දැන් කාලෙක ඉඳන් ගැහුණේ නෑ ගොඩක් දවසකින්.
FIFA PES දෙකම ආපු කාලේ නම් ඒ කාලේ 2012 13 14 15 16 එක දිගට ගහගෙන ආව PES එකයි මේ FIFA එකයි. ඊපස්සේ කම්මැලි තුනා. වෙන ගේම්ස් එකතු වුණානේ ගහන්න. ඊට පස්සේ FIFA සහ PES කියන දෙක අතහැරිලාම ගියා. ගහන්න ආසයි යනකොට ඒ වුණාට FIFA ගේම් එකක් ආයේ. මම ඉස්කෝලේ මලිය දේව කරුණායකල දන්න කවුරු ඉන්නවද මලිය දේව කට්ටිය ඉන්නවා ඇති සමහරට බලනවත් ඇති වීඩියෝ මොකක්ද සර්වයිවල් ගේම් එකක් වගේ ඔව් චර්නොබිල් වල තාම ජීවත් වෙන්න බෑ තාම විසිට් කරන්න දෙනවා චර්නොබිල් වලට යන්න පුළුවන් විසිට් කරන්න දුන්නාට තාම ජීවත් වෙන්න බෑ. තව අවුරුදු 25000ක් විතර යනකම් ඔන්න ඔය කතාවක් තියෙනවා. බලන්න මට වීඩියෝ එකේ මට හරියට කාලය මතක නැහැ. තව සෑහෙන කාලයක් අවුරුදු 20000ක් විතර යනකම් මේ ජීවත් වෙන සුදුසු පරිසරයක් එතන හැදෙන්නේ නැහැ කියලා තියෙනවා. ඒ තරම් ලොකු නියුක්ලියර් ඇක්සිඩන්ට් එකක් ඒක. ලෙවල් 7 නියුක්ලියර් ඇක්සිඩන්ට් එකක් කිව්වම ආය මොනවද? මේ හන්ටින් ගේම් එකක් නේ. හන්ට් වෙන්නේ නැති. Icarus. In a future endless futile war. Redemption cancel කරේ මම හිතන්නේ මේ Assassin's Creed සාර්ථක වුණ හින්දා. ඒකයි redemption cancel කරේ. ඉතින් Assassin's Creed ගොඩ ගියානේ. ආය Prince of Persia හදා ඉන්නේ නැහැ. Assassin's Creed ගොඩ ගිය හින්දා Assassin's Creed දෙකටම හදාගෙන ආවා. ඒකයි Prince of Persia cancel උනේ. Maybe if you can infiltrate the factions, rob the new release එකක්ද? keep your team together and stay new release එක මොකද දන්නේ නැහැ නේ. releases එකක්. You might just find a way off this planet. Planet 361 කියලා නම දාන්න හිතන හැටි මම කිව්වනේ කලින්. මේ අර ලෝකේ වටේ මාංශක 360යිනේ. මේ ලෝකේ වටේ මාංශක 360යිනේ. එතනින් එහාට අපි දකින්නවා කියන තමයි 361 කියලා දැම්මේ. මම කලින් කියලා තියෙනවා. Here is where we are at so far. It looks like Kurita is at 46%, Merrick is at 23%, and Steiner is at 31%. All right, you guys, if Kurita's not the one you want to win here, you got to get to vote. මම කරුණාකර නෙවෙයි මම ගෙවල් කෑ කල්ලේ. ඉස්කෝලේ ගියේ කරුණාකර වුණාට දැන් ඉන්නේ නම් දෙහියත් ගන්නේ. So here is the Wandering Village. Wandering Village. මේ village build games, village build, farm build game ගහලා තියෙනවද? ඒක තමත මාතල් එකක් තියෙනවා. ඉන්නෝ ඉන්න වෙලාවල ගහන්න හොඳයි. මැප් එක වෙන්නේ නැහැ තාම. This has been such an amazing show so far that I must ask you, my loyal crew, what's been your favorite part? I definitely am looking forward to Vampire the Masquerade Swan Song. Oh, it's so hard to choose every year, but I think I'm gonna have to say Humankind for no particular reason. Oh, no doubt. For me personally, I cannot wait for Lemnis Gate because I gotta know what a turn-based strategy first-person shooter game GeForce new series එක මොකද මටත් ඒක ලොකු අදහසක් නැහැ. මම බලන්නම්. සාමාන්‍යයෙන් මම ටෙක්නොලොජි පැත්ත ගැන
ලොකුට වීඩියෝස් කරන්නේ නැහැ නේ. වීඩියෝස් කරන කට්ටිය ඉන්නවා. අපි ගේම්ස් ගැන කතා කරන්නේ මේන්ලි. අපි ගේම්ස් ගැන කතා කරමු. සර්වයිවල් කියලා කියන්නේ ජීවත් වෙනවා කියන එකට. සර්වයිව් කියලා කියන්නේ ජීවිතය ආරක්ෂා කරගන්න නොනැසී පවතිනවා කියන එකනේ සර්වයිව් කියන්නේ. මේ ඒ වගේ සර්වයිවල් ගේම්ස් තියෙනවා ගොඩක්. ඔය ලොන්ග් ඩාර්ක් කියලා හැම ගේම් එකක් තියෙනවා මරු සර්වයිවල් ගේම් එකක්. ගහන්න අපිට ජීවත් එදිනදා ජීවිතයේදී කරන්න ඕන දේවලුත් ඒකේ කරන්න ඕන. සර්වයිවල් ගේම් එකකදී. කෑම කන්න ඕන, ගියක් හදාගෙන අපේ ආරක්ෂාව සලසා ගන්න ඕන. මේ වගේ දේවල් සර්වයිවල් ගේම්ස් වල තියෙන දේවල්. තියලා තියෙන්නේ විදර්ශන නේද? ලෝකෙ වටේ අංශක 360යි අංශක 1යි අංශක 361යි හරිනේ. ඉස්කෝලේ ගේමින් කියලා විෂයක් තිබුණා. නේද? මේකෙන් ගේමින් වලට යන්න නේද? ඒ කියන්නේ ගේමින් වලින් ඉස්කෝලේ විෂයන් වලට යන්න. ඒකෙන් ඉස්කෝලේ විෂයන් පාස් වෙන්නත් පුළුවන්. දැන් සයන්ස් ඉගෙන ගන්න පුළුවන්. ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. හිස්ටරි ඉගෙන ගන්න පුළුවන්. ගොඩක් දේවල් මේක ඉගෙන ගන්න පුළුවන්. ගේම්ස් වලින්. සාමාන්‍ය දැනීම. This is the moment we have building up to all PC gaming showcase. Thanks to your tireless efforts to spam the chat, we have figured out which custom MechWarrior 5 PC we are going to build. So thank you guys out there for සේකේරක මම ගහලා ඉවර කරලා ස්ටෝරි කරන් එන්නම්කෝ to represent this year's PC gaming show. All right, day 9, can I get a drum roll? Tom roll. Can I get or a tom roll? Yeah, COVID only. Is Karina! All right, you guys, let's take a look at the actual PC winning build one more time. Oh, I cannot wait. It's coming up. PC. You're going to take a nice peek at that beautiful looking PC. There it is. Ooh, there it Anna is. PC. Now, that is a beauty. Great choice, everyone. I knew I could trust random strangers to vote on things on the internet. With the help of our master modder in Intel, we'll get right to work. Outlast 3 එයිද? ඒක නම් ඇත්තට මටත් මම Outlast ගහලත් නෑ. ගොඩක් කටේ Outlast වල කතා වෙලා තිබුණා. මම ඕකට හේතුව කිව්වොත් ඔයාලා hina වෙන සමහරවිට මම ගොඩක් වෙලාවට ගේම්ස් ගහන්නේ රැටනේ. ඒ කියන්නේ දවල් වලට මට ගේම්ස් ගන්න ටිකක් වෙලා මදි. මම රෑ ඇහැරගෙන ඉඳලා තමයි ගේම්ස් ගහන්නේ. ඒකයි සාමාන්‍යයෙන් මම රෑ ටිකක් ඇහැරගෙන ඉන්නත් පුළුවන්. මේ i9 අම්මෝ මේ ඉතින් මම ටිකක් බයයි ගහන්න ඒක. රෑට බය හිතෙනවනේ තනියෙන් ගහද්දි ඒක සෙල්ලම් කරද්දි. ඒ හින්දා මම Outlast ගහන්න පටන් ගන්නකල නතර කරලා දෙනවා. බොරුවට නිකන් සල්ලි දීලා සල්ලි වෙලාවයි වියදම් කරගෙන බය වෙන්න ඕනේ නැහැ කියලා. In the home stretch, but we've got a few more brand new trailers to show you before we get out of here and return to space. First up, a spiritual successor to one of my favorite games of all time, Heroes of Might and Magic 2, a game we revealed 2 years ago. Minecraft එක කරලා තියෙනවද? මම මේ මෙහෙමයි මම චුට්ටක් ගහලා බලලා තියෙනවා. මට සෙට් උනේ නෑ. ඒක ඉතින් අර මල්ටිප්ලේයර් ගහන කෙනෙකුටනේ ගොඩක් සෙට් වෙන්නේ. මේ කෝප් ගහන කෙනෙකුටනේ. මට ඒක වැඩි සෙට් උනේ නෑ. Rockstar live එක හෙට මට මතක තියෙනවා 10 ගානට. මම ඒක ෂෙඩියුල් කරලා දාන්නම්. මේක ඉවරනම් පස්සේ ඒ ටික ෂෙඩියුල් කරලා දාන්නම්. Matrix වල ස්ටෝරි කරගෙන එන්නම්කෝ ඉස්සරහට. ඒ PC එක ඒගොල්ලන්ගේ කස්ටම් බිල්ඩ් PC එකක් ඒක. මේ ඒ වෙලාවේ යාලා හදන එකක්.
විකුණන්න ඉස්සරහට නේ. ඒකනේ ඉතින් ඔය වගේ ඇඩ් එකක් දාලා ලොකුවට මේව කරන්නේ. Wake up, sleeper. නිදාගෙන යන කට්ටියට හැරෙන්නලු. Dreaming again? Every cycle you take your chances. You roll your dice. You do the work, get paid, survive. You turn up for your friends, or you don't. ඩොක්ටර් කෙනෙක් බයයි කියලා කියන ඉතින් බය හිතෙනවා අර කඩම්පයින් විදියට. වෙන බයක් නෙවෙයි ඉතින්. Wake up, sleeper. Your body is dying. Planned obsolescence. As an arms gift for its escaped workers. But we can fight this. ඉරේෂ් thank you ෂෙයා කරනවට. You can remake yourself here. චානලේ They don't own you anymore. Wake up, sleeper. You are hunted. Break their locks. මම බැටල් ෆීල්ඩ් වලට සාමාන්‍යයෙන් මම කොහොමද ස්ටෝරි මෝඩ් ගන්න කැමතියි. කැම්පේන් මෝඩ් ගන්න මම ටිකක් කැමතියි. මොකද දැන් මල්ටිප්ලේයර් වල ඇත්තටම ඉතින් මැප්ස් ටිකක් දීලා එකම ටිකනේ කරන්න තියෙන්නේ. ගේම් මොඩ්ස් තියෙන එක වෙනම කතාවක්. ඒනට ඉතින් සාමාන්‍යයෙන් එකම දේ කරන්න තියෙන්නේ. ඊට වඩා ඉතින් අලුත් දේවල් අත්හදා බලන්න අලුත් එක්ස්පීරියන්ස් ගන්න තියෙන හොඳ විදිහක් තමයි කැම්පේන් මොඩ් එක ගන්න එක. ඒ හින්දා කැම්පේන් මොඩ් වලට තමයි මම ගොඩක් කැමතියි. ස්ටෝරි මොඩ් වලට. මේ ඉවෙන්ට් එක තව විනාඩි 5ක් විතර තියෙන්නේ. විනාඩි 5කින් විතර තව මේ ඉවෙන්ට් එක ඉවර වෙනවා. ඊට පස්සේ ෆියුචර් ගේම් ෂෝ එක පටන් ගන්නවා ඒකම. ඉවර වෙන ගමන්. Introducing Band of Warlocks. Because this time, one man is not enough. Project Warlock 2. Warlock 2. Exclusive again. There you have it, the 2021 PC gaming show. Right. And as I stated at the beginning, it went off without a hitch. Huge thanks to my co-host Frankie Ward, Mika Burton, and of course, my incomparable sidekick, DevBot. There's that word again. Yeah, that's nice. So callously, so flippant, and without meaning. Never once stopping to think about how it might make me feel. What word, DevBot? Incomparable? No, sidekick. Well, the time has come. ඉඳලා හිටලා FB එක පැත්තේ ගේම් ප්ලේ එකක් ගේමුද බලමුකෝ නේද? එහෙම ඉඳලා නෑ. අපි ඉස්සරහට ඉතලා බලමු. එහෙම ඇත්තට මට වෙලාවක් නැහැනේ. මම බලමු දැන් කවුරු හරි මාත් එක්ක මල්ටිප්ලේයර් ගහන්න සෙට් වුණොත් මොකක් හරි ගේම් එකක්. ඒ වගේ එකක් නම් ඉතින් නිකන් ඔය තේනොට අරගෙන ඉන්න පුළුවන්. බලමු ඒක නේද? ඒක ගැන හිතලා බලන්න ඕන තව ටිකක්. PC gaming show ever, and now you're gonna ruin it all with a Sean! All out robot versus human war. Situation. Sean! Sean! Do something! ෆියුචර් ඉවෙන්ට් එක කොච්චර වෙලාවද? ඇත්තට මේක නම් මමත් දන්නේ නැහැ ෆියුචර් ගේමින් ඉවෙන්ට් එක කොච්චර වෙලාවක්ද කියලා. වැඩි වෙලාවක් තියෙන එකක් නැති වෙයි හැබැයි. ඒ වුණාට. මම හිතනවා වැඩි වෙලාවක් තියෙන එකක් නැති වෙයි කියලා. ඕකේ එතකොට මේ ඉවෙන්ට් එකත් ඒ විදිහට ඉවර වෙනවා. හරි මෙහෙමම ටක් ගාලා මම මේ ලයිව් එක ඉවර කරලා ඊළඟකින් එන්නම් ෆියුචර් ගේම් ෂෝ එකත් අරගෙන. හරිනේ? එහෙනම් ජයවා ඊළඟට සෙට් වෙන්න. එහෙනම් මේ ලයිව් එක මෙතන නතර කරා. අපි ඊළඟට යනවා. Welcome back, everyone. Golden Boy here alongside Jackie Jane. We just saw the PC Gamer Show. Awesome stuff, as always. Big shout out once again to the incomparable Frankie Ward, the amazing Mika Burton, and